දේශනාවක් සමුක සාකච්ඡාවක් කියන අර්ථයේ වෙනුවට මේ වැඩේ මියුසිකල් වැඩක්. ඒකට උපනිෂත් කියන නම යෝජනා කරේ මම කනට කොඳුරා කියන මිහිරි ගැඹුරු ධර්මයේ කියන තේරුමින්. ස්ටෙන්සා කියන වචනය බිබිලාදිනියේ මහානාම හාමුදුරුවන්ගේ. මම කැමති ඒ වචනේ තේරුම චුට්ටක් අහගෙනම සාකච්ඡාවට යන්න. ආයිබුවන් හාමුදුරනේ දීර්ඝායුෂ වේවා. හරි මේ ඔබ වහන්සේගෙන් මම ඒ ප්‍රශ්නට කලින් අහන්න හිටපු ප්‍රශ්නේ තමයි මේ ඔබ වහන්සේ හොඳින්ද ඔබ වහන්සේ සතුටින්ද ඔබ වහන්සේ ජීවිතේ පිළිබඳව සන්තුෂ්ටිදායක ජීවිතයක් ගෙවමින් ඉන්නවද සතුටින්ද කියලා අපි අර හොඳින්ද කියලා අහන්නේ හඳුරන්නේ මම ආසයි අහන්න ඔබ වහන්සේ හොඳින්ද ඉතාමත් හොඳින් ඉන්නේ සතුටින් ඉන්නවා එහෙම තමයි ඉතින් दुकट कारण मम के विशेषे दुख व्ययुत कारण है सामान्य जीवित सतुटी काले गतकर्ण सहल सहल අදාපි අසුන් පැනවීම හාමුදුරුවනේ කවුරු හරි ප්‍රශ්න කරන්නට පුළුවන් ඒ කියන්නේ ඔබ වහන්සේගේ අසුන්ට වඩා මගේ අසුන් අඟල් කීපයක් උසයි ඒතර කවුරු හරි අහන්න පුළුවන් සුදුරෙද්දක් දාලා නැති පිරුවට දාලා නැති දනගසා වන්දනාමාන කොට ධර්මයට ආරාධනා කරේ නැති පොයේ දවසේ සාමාන්‍ය ධර්ම සාකච්ඡාවක තියෙන සම්ප්‍රදායන් ටිකක් බිඳිලා තියෙන තැනක් විදිහට කවුරු හරි කියන්න පුළුවන්. ඇතර මට ඔබ වහන්සේ හුරුයි. මොකද ඔබ වහන්සේ තැප්‍රබේණේටත් හුරුයි. මීට කලින් ඔබ වහන්සේ තැප්‍රබේණේට ඇවිල්ලා තියෙනවා. එතකොට මේ මම හිතන අපි දෙන්න පහසු අසුන් දෙකක් පනව ගත්තා කියලා. ඒක ටිකක් කවුරු හරි වෙන දෙයක් හිතුවොත් එහෙනම් මම කැමති ඒකට ඔබ වහන්සේගේ ප්‍රතිචාරය උත්තරේ නෙවෙයි නිකන් ප්‍රතිචාරයත් අපි කියාගෙන ඉස්සරහට යමු කියලා. මම හිතන්නේ මේ මෙතන තියෙන පහසු මාසනේ තමයි සර් මට ලැබලා දීලා තියෙන්නේ. ඔව්. ඉතින් උස් පහත් භාවය තීරණය වෙන්න ඕනේ අත්‍තරම මේ ආසන වලින් නෙවෙයි කියලා මගේ අදහස. මිනිස්සුන්ගේ මනසින් තමයි උස් පහත් ભેදේ අපි හදාගන්නේ සහ හදාගත යුත්තේ. ඉතින් මිනිස්සයා කියලා කියන්නේ මනසින් උසස් කියන අර්ථය. ඉතින් ඒකත් එක්ක මම හිතන්නේ භෞතිකව අපි බොහෝ දේවල් එකතු කරනවා ගලපනවට වඩා ආධ්‍යාත්මිකව තමයි මේ දේවල් ගැලපිය යුත්තේ. ඉතින් මම හිතනවා මට ගැටලුවකුත් නැහැ මේ ආසනේ. ඉතින් ඒක බලන කෙනෙකුට ඕන විදිහට හිතන්න පුළුවන්. නමුත් මේක ඉතාම පහසු ආසනයක් කියලා තමයි මම සරලව හිතන්නේ. හරි. හැමදෙරෝනේ මේ දැන් අපි මේ මං ඊයේ ප්‍රශ්නෙත් නිකන් විසඳගෙන යන්න කැමති. මේ අපේ රටේ සතුටින් ඉන්න මූණු දකින්න වැඩි හාමුදුරනේ අපි කියන්නේ දැන් පාර දිගේ ගියොත් එහෙම පොලිස් නිලධාරියන්ගේ මූණ ට්‍රැෆික් එකේ ඉන්න පොලිස් නිලධාරියා අවුවේ ඉන්න එක්කෙනා වැස්සේ ඉන්න එක්කෙනා යා සතුටු මූණක් අපිට දකින්න හම් වෙන්නේ නැහැ hina වෙලා රස්සාව කරනවා බස් වල යන අය ත්‍රී වීල් වල යන අය සතුටින් ඉන්න ගත කරන ජීවිතයක් නෑ හැබැයි ඒගොල්ලෝ නිකන් ලෝකෝත්තර සතුටක් වෙනුවෙන් පොඩි අදහසක යනවා හඹාගෙන යනවා හැබැයි ලෞකික ජීවිතය ඇතුලේ ඒගොල්ලෝගේ මූණ වල සතුටක් නෑ ඒක මේ ඉසර ඔය දැන් ඔය කතෝලික ආගමේ මේ ෆාදර්ස් ලගේත් මේ පොඩි පිකට් කරන්න එහෙම ආවහම මේ මූණේ සතුට නැහැ වික්ෂුන් වහන්සේලාත් ගොඩක් අය ධර්මදේශනා කරන්න ගියාම අපාය ගැන එහෙම කියද්දි සතුටු මූණක නෙවෙයි ඉන්නේ මං නිකන් ඇහුවොත් එහෙම ඔබ වහන්සේගේ මේ ඔබ වහන්සේ සතුටින් වගේම ඔබ වහන්සේගේ දෙමාපියන් ඔබ වහන්සේගේ යාළුවෝ ඔබ වහන්සේගේ ගුරු හාමුදුරුවෝ මොකද මට පෞද්ගලිකව කියන්න පුළුවන් ඔබ වහන්සේගේ ඇසුර නිසා ඒ කියන්නේ බිබිලා දෙනියේ හාමුදුරුවෝ කියලා මම කියන්නේ තම මහානාම හාමුදුරුවෝ හාමුදුරුවන්ගේ මේ කෙටි ඇසුර නිසා මම සතුටින් මම බොහෝ දේවල් එකතු කර ගන්නවා හාමුදුරනේ සිය නෑයෝ ගුරුවරු ඔබ වහන්සේගේ ගුරු හාමුදුරුවෝ ඔබ වහන්සේගේ වටා පිරිසත් ඔබ වහන්සේ තරම්ම සතුටින් කියලා ඔබ වහන්සේ හිතනවද ඔව් මම හිතනවා ඒගොල්ලොත් සතුටින් ඇති කියලා ඉතින් මේ මොකද ඒගොල්ලෝ නිසා තමයි මේ මට යම්කිසි දේවල් ඉගෙන ගන්න හම්බුනේ සහ මම යම්කිසි දැනුමකින් හෝ එහෙම නැත්නම් සමාජයේ යම්කිසි තැනක ඉන්නවා නම් ඒගොල්ලොන්ගේ පරිශ්‍රමය නිසා තමයි අද මෙතන ඉන්නේ. ඉතින් මම හිතනවා මම වගේ මේගොල්ලෝ සතුටින් ඇති කියලා. ඔව් මට පොඩි බයක් දැනෙනවා අපේ රට ගැන. ඒ තමයි මම ඊළඟට කතා කරන්න හදන්නේ. බිබිලා දිනියේ මහානාම කියන මේ මා ඉදිරියේ ඉන්න හාමුදුරුව කවුරු හරි කියයි පොඩි හාමුදුරුව කියලා. මට යා පොඩි හාමුදුරුව කෙනෙක් නෙවෙයි.
මටයා ලොකු හාමුදුරුවෝ කෙනෙක් මගේ භාෂාව ඇතුලේ ඒ ලොකු හාමුදුරුවන්ගේ අනාගතයේදී මේ සමාජයෙන් ලොකු චෝදනා ගොඩක් එයි කියලා මට පොඩි මට බයක් තියෙනවා මොකද මම මතක් කරොත් එහෙම මේ දැනට මම දන්න තරමට චිත්‍රපට දෙකක පසුබිම් සංගීත අධ්‍යක්ෂවරයා ලංකා ඉතිහාසෙවත් ලෝක ඉතිහාසෙවත් මට එහෙම තනක් කොහෙවත් මාක් වෙලා නැහැ මම ඒක තමයි ඉස්සර ඇත්තටම කතා කරන්න හදන්නේ අපි ඒ කතා කරන්න ඉස්සෙල්ලා මම හිතනවා මේ අපි චුට්ටක් හාමුදුරුව කරපු වැඩක් මියුසික් කොම්පෝස් කරපු එකක් අහරිමු කියලා අපි මුලින්ම අහන්න හදන්නේ හාමුදුරනේ අර පීස් ගැන කිව්ව එක එක චුට්ටක් ඔබ වහන්සේ හැඳින්වීමක් කරනවාද ඒ ගැන පීස් ෆෝ පීස් කියන්නේ මම පහුගිය ලෝක සාම දිනය වෙනුවෙන් එළිදක්වපු නිර්මාණයක් ඒක අපි කතා කරන්නේ සාමය සහ ආගමික සංහිඳියාව. ඒතර අපේ රටට වගේම ලෝකයටත් සාමය අවශ්‍යතාවයක් විශේෂයෙන්ම ආගමික සංහිඳියාව කියන එක මේ මොහොත තුල අත්‍යවශ්‍ය කාරණයක්. එතෙන් විවිධ උග්‍ර ගැටුම් අවුරුද්ද ඒ වගේ කාලයක මම හිතුවා පීස් ෆෝ පීස් ඒ කියන්නේ සංගීත පීස් ඒ කියන්නේ මියුසිකල් පීසස් කියපු නම සංගීත ඛණ්ඩයක් සාමය උදෙසා කියන අදහස තමයි පීස් ෆෝ පීස් කියන එකේ තේරුම. ඉතින් මම හිතුවා ඒ අදාළ මාතෘකාව මේ කාලයට වඩාත්ම උචිත මාතෘකාවක් කියලා සමාජගත කරවන්න නිර්මාණකරුවෙක් විදිහට. ඉතින් ඒ අරමුණින්ද තමයි ඒ නිර්මාණය සිද්ධ කළේ. ඉතින් ඒක අපි පහුගිය සැප්තැම්බර් 21 අපි ඒක එළිදැක්වුවා YouTube මාධ්‍ය හරහා. ඉතින් ඒකට විශාල පිරිසක් සම්බන්ධ වුණා සහ අපිට අනුග්‍රහය දැක්වුවා. ඉතින් මම හිතනවා මේ ඒක මේ කාලයට ගැළපෙන උචිත නිර්මාණයක් කියලා. හැමදෙරෝ ලස්සන වචනයක් පාවිච්චි කරනවා. ඒ කියන්නේ නිර්මාණකරුවෙක් විදිහට අපි මොනවා හරි ක්‍රියේට් කරලා දෙන්න ඕනේ මේ ලෝකෙට. අපි නිකම්ම නිකං ආස්වාස ප්‍රාස්වාස කරන මිනිස් විතරක් නෙමෙයි කියන්නේ. දෙක මමත් විශ්වාස කරන කාරණාවක් තියෙනවා මේ ජාතිය සහ ආගම තමයි ගැටුම් වලට බොහෝ වෙලාවට මුල් වෙන්නේ කියලා. ඒක කො ජාතිවාදී කො ආගම්වාදී ගැටුමක් කියලා. අපි ඒක චුට්ටක් හඳුරන්නේ අනිත් අයත් එක්කත් අහලා බෙදාගෙනම එතරම්ම සාකච්ඡා පටන් ගත්තා නම් හොඳයි කියලා මට හිතුණා. තිමිර ඒක ප්ලේ කරන්න පුත අපිට අහන්න. Oh, oh, oh.
පහුගිය කාලේ විතරක් නෙමෙයි බොහොම අතීතයට ගියත් දැකලා තියෙනවා නිකන් අපේ කෑල්ල වින් කරගන්නවා පල්ලිය ඇත්තටම අපේ කෑල්ල අත තියන්න එපා පල්ලියට බලාගනින්න වායකක් කියනවා කෝවිලත් මේක කියලා තියෙනවා හඳුරන අපේ කෑල්ල අත තියන්න එපා කියලා බෞද්ධ භික්ෂුවත් කියලා තියෙනවා ඇත්තටම ලංකාව ඇතුලේ මේ අබ සරණයි එන්න එපා ගහනවා කුඩු වෙන්න කියලා එහෙම වෙලාවක මේ අපේ චූටි කෑල්ලක් බේර ගන්න හදන වෙලාවේ මට හිතෙනවා මේ මේ පීස් එක ගත්තම නිකන් ප්ලැනට් එක ගැන පොඩි කෑල්ලක් කතා කරනවා කියලා මෙතන ජාති ආගම නෙමේ පීස් කියන එක මේ ප්ලැනට් එකේ කෑල්ලක් කියලා. ඔය පීස් එකේ අදහස මේ හාමුදුරන් ඉස්සල්ලාම නිකන් කොහෙන් හරි පළපැදියම් වෙන්න ඕනේ නිමිත්ත ප්ලොට් එක. ඒකට හාමුදුරන් නිකන් ඉම්ප්‍රෙස් කරේ මොකෙන්ද ඉස්සල්ලාම. ඒකට මේ හේතු ගොඩාක් තියෙනවා. ඒක හේකට ප්‍රධානම හේතු රාශියක් ඇත්තටම අපේ ලංකාවෙන් මම එකතු කරගත්තා. එතකොට අපිට පහුගිය කාලවකවානුවන් තුළ අපිට දකින්න අහන්න හම්බෙච්ච සිදුවීම් රාශියක් තියෙනවා. එතකොට විවිධ ආගමික හේතුන් මත ආරම්භ වෙච්ච ගැටුම්, ඒවා ඉවර වෙන තැන්, ඊට පස්සේ දැනට පවතින මොහොත මේ ඔක්කොම තමයි ඕකේ එකතුව අදහස හැදිලා තියෙන මේ ඔක්කොම සමස්ත එකතු කරගෙන එතෙන් අපිට දැන් ලංකාවේ ගත්තාම ලංකාවේ පමණක් නෙවෙයි ලෝකෙත් ඒ ගැටලුව විශාල වශයෙන්ම තියෙනවා. ඉතින් අර විවිධ තැන්වලදී පහුගිය කාල වකවානු ඔක්කොගෙම එකතු තමයි මේකෙදී අපි එළිදක්වේ. ඉතින් අර සර් කිව්වා වගේ මේ අර අපේ කියලා කොටසක් වෙන් කර ගැනීම තමයි ලෝකේ තියෙන බරපතලම අර්බුදය කියලා මම හිතනවා. එතකොට අපි අපේ වෙන් කිරීම අපි බෙදා ගන්න උත්සාහ කිරීම තුළම අපිට විවිධ ගැටලු වලට මුහුණ පාන්න වෙනවා. ඉතින් විවිධ අපි අපේ කියලා කෑල්ලක් බදා ගන්නවා නේද? අනිවාර්යයෙන්ම. ඉතින් දැන් බෞද්ධ දර්ශනය අනුව අපේ කියලා කෑල්ලක් නැහැ කියලා කතා කරාට අපිට සිද්ධ වෙලා තියෙනවා විවිධ කුලක, විවිධ ගෝත්‍ර, කුල, ආගම් ආදී ජාතීන් විදිහට බෙදා ගන්න. ඉතින් ඒක වැරද්දක් නැහැ. නමුත් ඒ තුලින් ඒකේ අන්තවාදීට ගියපු තැනදී පටන් ගන්න අපි අර කතා කරන ගස්ඨණය. ඉතින් ඒක තමයි ඇත්තටම මේකට හේතුව මේ වගේ නිර්මාණයක් කරන්න. හඳුර දැන් මියුසික් කම්පෝස් කරනවා කියන එක කියන්නේ අපි අහලා තියෙන භික්ෂුන් වහන්සේලා සාමණේර කෙනෙක් විදිහට ගියාට පස්සේ වනපොත් කරලා පාන්දර ඉර උදාවට කලින් නැගිටලා මළුව හැමදලා පොඩි තියෙනවා කාරණා ටිකක්. එහෙම තියෙන කාරණා වලින් මේ මියුසික් කම්පෝස් කරන භික්ෂුවක් පිලිබඳව මේ මේ මට ඉතිහාස තොරතුරු මං කොච්චර කීවත් මට අඩුයි. හම්දුරන් නිකන් කියන්න දැන් හම්දුර මියුසික් කම්පෝස් කරනවානේ. එතන මේකේ මියුසික් කම්පෝස් කරනකොට අර සාම්ප්‍රදායික චර්යාවෙන් ඇත්තටම ඈත් වෙන්න වෙනව මොකද මේ මේක කරන්න බෑ කියලා. ඒ ඒ මියුසික් කම්පෝස් කරන හම්දුරෝ කෙනෙක් මේ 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 පේන් පීස් එක ගත්තා. මේක කම්පෝස් කරපැට කියන්න හම්දුරේ භාවිතා කරන්නේ පරිගණකයද නැත්නම් පියානෝ එකක්ද ගිටාර් එකක්ද? ඒක ඇත්තටම ඉස්සෙල්ලාම නිර්මාණකරුවෙකුට නිර්මාණයක් ජනිත වෙන්නේ ඔහුගේ හදවතේ හෝ නැත්නම් හිතේ. මේ නිර්මාණය පමණක් නෙමෙයි අනිත් සියලුම නිර්මාණයම මම හිතන අනිත් නිර්මාණකරුවන්ටත් එහෙම ඇති. මේ මේ වගේ නිර්මාණ ඇත්තටම මම කම්පෝස් කරනවා. එහෙම නැත්නම් නිර්මාණය කරන එක මගේ හිතේ ඇති වෙන එකක්. එතකොට අර මම කලින් කතා කරපු අදහස් එක්ක මගේ හිතේ තමයි ඉස්සෙල්ලාම මේක නිෂ්පාදනය වෙන්නේ. ඒකත් එක්ක මම එකතු කරනවා මේක නිර්මාණ කෘතියක් විදිහට සංගීත කෘතියක් කරලා දැන් මේක සිනමා කෘතියක් මේක සංකල්පමය කෙටි සිනමා කෘති ගණයට අයිති වෙන සිනමා කෘතියක්. ඒතර මේකෙදි මම කරලා තියෙන්නේ සංගීතය සහ සිනමාව දෙකම එකතු කරලා තියෙන මේකේ. ඒතර මේකේ අධ්‍යක්ෂණයත් මගේ සංගීත අධ්‍යක්ෂණයත් මගේ කියන්නේ රූපය සහ ශබ්ද දෙකම මගේ. ඔව්. එතකොට මම ඒ දෙකම ඇති වෙන්නේ මගේ හිත ඇතුලේ. එතකොට මම මගේ තියෙන ශිල්පීය හෝ තාක්ෂණික ඥානය අනුව මම කල්පනා කරනවා මේක මිනිස්සුන්ට මගේ භාෂාවෙන් එළියට දෙන්න මොන වගේ ශිල්පීය උපක්‍රමද භාවිතා කරන්න මොන වගේ ට්‍රීට්මන්ට් එකක්ද දෙන්නේ කියලා. ඉතින් ඒකට අනුව තමයි තීරණය වෙන්නේ අපි ඒකෙදි මොන වගේ මියුසිෂියන්ලාද පාවිච්චි කරන්නේ, මොන වගේ සංගීත ශානරයක්ද ඒකෙදි භාවිතා කරන්නේ, ඒ වගේම මොන වගේ රූපයක්ද ඒකට අවශ්‍ය වෙන්නේ කියන එක තීරණය වෙන්නේ ඒකත් එක්ක. ඉතින් මේ නිර්මාණයේදී ඒකට දායක වුණු පිරිස බොහෝමයක් ඉන්නයි කියන්නේ මම කැමති හඳුරන්නේ මොකද ඔයාගේ වැඩකට සම්බන්ධ වෙච්ච අයට ගෞරවයක් විදියට.
කවුද ප්ලේ කරේ කවුද මේකට ඩීඔපී වශයෙන් හා ඔබවහන්සේ උදව් කරේ ආදි වශයෙන් මේ ක්‍රූ එක ගැන මම මේ ප්‍රසිද්ධියේ දැනගන්න ආසයි කවුද බිබිලා දෙනිය හාමුදුරුවොත් එක්ක මේ වැඩ කරපු ක්‍රූ එක කියලා මේකේ මියුසික් එක සම සංගීත කෘතිය නිර්මාණය කරන්න මට දායක වෙච්ච පිරිස තමයි සේනාංග දිසානායක සේනාංග ඊට පස්සේ අසිතාතපත්තු ඊට පස්සේ දිල්ෂාන් නිදුනාත් दिलशान सह इधुनाथ ईटामतरव पमलक सह साउंडेश सह रंगदस नायक पर्ल बे आयतने ये आयतन दिखमेकलाकट्य मगे मे म्यूसिक संगीत कृतिय वेणु महंस्युन मेके रूपमे दायकत्वेट विशुअल लेख वेणु महंस्युन नीलांकुरु विशाल प्रमाण पेरसा एक आर डीओ अभी नमोलिंग ते अदाल नम टेक मम मेके संधान कलती है नमो मूलिक वो मेकट विशेष महंसून पिरीसे नीलांकुर सह दिलीमा एवगेम मालक सह चतुर पिरीस मेकट दायकुन गोलु इतम महंस विहस महंस गत मे निर्माण करान एक आउटपुट मम्मी यहाँ गेटुमा करना दहसी මගේ ආශාවක් තියෙනවා මේ වගේ වැඩකට අනාගතයේදී තව තව භික්ෂුන් වහන්සේලා එකතුනොත් හොඳයි වාගේ එකක් මේ මගේ තියෙන පෞද්ගලික අදහසක්. ඒ සඳහා කරන යෝජනාවක්. අපි දැනට මේ කණ්ඩායම ඇතුලේ බිබිලා දිනී මහා නාම හාමුදුරුවන්ගේ නම හැර වෙන භික්ෂු නමක් මේක ඇතුලේ අපිට අහු වෙන්නේ නැහැ. ඔබ වහන්සේ හිතනවාද අනාගතයේදී මේ එකතු වෙන්න පිරිසක් මේ රටේ නිර්මාණය වෙයි කියන ත ලෝක නිර්මාණය වෙයි කියලා. ලෝකේ ඉන්නවා කියන්නේ දැන් අපි දැන් අපේ රට ගත්තාම අපේ සහ ආසියාවේ ඉන්දියාව නේපාලය ආදි රටවල් තායිලන්තය මේවා තේරවාදී බෞද්ධ සම්ප්‍රදායට අයිති රටවල්නේ. ඉතින් තේරවාදී සම්ප්‍රදායත් එක්ක මේ කලා නිර්මාණ සහ විශේෂයෙන් සංගීතය වැනි නිර්මාණ ඉතාම ලෞකික විෂයන් විදිහට තමයි සලකන්න පුරුදු වෙලා තියෙන්නේ. නච්ච ගීත වාදිත විසූක දස්සන මාලා කිව්වහම දැන් කවුරු හරි හයි යකෝ මේ හාඳුරෝ නැටුම් ගැවීම වලින් පටන් ගන්නවා ශික්ෂාපදේ කඩනවා කියලා. ඒකටත් උත්තරයක් එක්කම හාඳුරනේ අපි ඒ ශික්ෂාපදේ එහෙම තියෙනවා. හැබැයි මම හිතන්නේ ශික්ෂාපද එන්නේ සරලව කිව්වොත් මිනිස්සු නරකින් මුදව ගන්න. එතකොට කවුරු හරි කෙනෙක් අයහපත් කියලා සමාජයේ කතා කරන සෞඛ්‍යමය හෝ සමාජයමය විදිහට යම්කිසි පුද්ගලයෙකුට හෝ සමාජයට අයහපතක් වෙන දෙයක් සිදු කරන කෙනෙක් වැලකීම තමයි ශික්ෂාපද වලින් කරන්නේ. හැබැයි මම දන්න විදිහට සංගීතය ඒ වගේම සංගීතය පමණක් නෙවෙයි අනිත් සියලුම සාහිත්‍යයන් වලින් මිනිස්සුන්ට කරන්න පුළුවන් යහපත ඉතාම වැඩි. ඉතින් ඒක කවුරු හරි කෙනෙක් ඒ මාධ්‍යයන් ඒ සාහිත්‍ය යහපත් දේවල් වලට යොදා ගන්නවා නම් මම හිතන්නේ ඒක වැරද්දක් නෙවෙයි කියලා. ඉතින් ඇත්තටම මගේ ජීවිතේදී මම හික්මෙනවා සංගීතය නිසා. ඉතින් කාට හරි කෙනෙකුට සාහිත්‍යයක් නිසා හික්මෙන්න පුළුවන් නම් මම හිතන්නේ ඒක විනය ශික්ෂාපද සජ්ජානා කර කර ඉන්නවට වඩා ඒක ප්‍රායෝගික වෙයි කියලා. ඉතින් අර මම කලින් සඳහන් කරපු එකට ගියොත් එහෙම මේක තේරවාදී සම්ප්‍රදාය තුළ තවත් භික්ෂුන් වහන්සේ නමකට මේක කරන්න ලොකු අමාරුකම් අපහසුතා තියෙනවා. ඉතින් මම නිර්මාණ වෙන්නේ අපහසුතාවයන් ගොඩක් මැදියේ. ඉතින් ඒකට කරන්න ඕන පුහුණුවීම් තියෙනවා. ඊට පස්සේ කියවන්න ඕන පොත් තියෙනවා. සමාජයේ තියෙන මතිමතාන්තර අපේ ඔළුවට දාගැනීමේ දාගන්නවද නැද්ද කියන එකේ තීරණ තියෙනවා. ඉතින් ගොඩක් දෙනකොට අපහසුතාවයක් තියෙනවා ඇත්තටම මේ වගේ විෂයක් එක්ක කටයුතු කරන්න. මොකද තමන් එකට කැමති වුණත් සමාජයකට කැමති වෙන්නේ නැහැ. ඉතින් මම ගොඩක් වෙලාවට හිතන්නේ මගේ තියෙන දක්ෂතාවය සහ මගේ මේ හැඟීම් එහෙම නැත්නම් මගේ අදහස් ප්‍රකාශය කරන්න මට තියෙන හොඳම මෙවලම මාධ්‍ය මේක. ඉතින් ඒ නිසා මම ඒකට විවෘතව නොබියව මුහුණ දෙනවා සහ නිර්මාණ කරනවා. එවැනි අදහස් තියෙන භික්ෂුන් වහන්සේලා නිර්මාණය වුණොත් අනිවාර්යයෙන්ම තව පිරිසක් මේකට හැදෙයි. හැබැයි එවැනි පෙරටුගාමී අදහස් තියෙන භික්ෂුන් වහන්සේලා ඉන්නවද කියන එක සම්බන්ධයෙන් තව තවත් අපි කතා කරන්න ඕන කතිකාවතක් ඇති විය යුතුයි කියලා තමයි මගේ අදහස.
ඔව් මම ටිකක් කැමති වචනයක් මොකද මේ අපිට හැමදාම මේ ආගමෙන් එන්නේ හඳුන්නේ හරි ප්‍රතිගාමී අදහසක්. ඒ සමහර වෙලාවත් අපිට මේ මේ මම පෞද්ගලික මගේ අදහසක් කිව්වොත් එහෙම මට මේ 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 මම ධර්මදේශනා ගිහිල්ලා අහන්න නැති වෙන්න ප්‍රධාන හේතුව ඒ ධර්මදේශන ඇහුවාම මට අලුත් දෙයක් හම්බු වෙන්නේ නැත්තම් මට අහන්න හිතෙන්නේ නැහැ. හැබැයි මට වහන්සේට අහුන්කම් දෙන්න හිතෙනවා මේ වයස් ප්‍රශ්නයක් ඉඳ නෙමෙයි මේ මේ නොදන්න දෙයක් අපි දැනගන්න හැම වෙලාවෙම ආසයි. නොදන්න විෂයක් ඉගෙන ගන්න ආසයි. එතකොට අපි අර දන්න දේ හැම වෙලාවෙම අර වතුරු දදා ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය, ගෝත්‍රවාදී ගැන කරන දේශනාවන් අහන්න අපි ඇත්තටම ලෑස්ති නැහැ කියලා වායකක් තියෙනවා. හඳුනන්නේ මම ඊළඟට අහන්න හදන ප්‍රශ්නේ ඇත්තටම. මේවා ප්‍රශ්නත් නෙවෙයි මට ආසයි මේකෙන් හඳුනගන්න අදහස අහගන්න. දැන් ලෝකෙ පුරාම ගත්තම දැන් තේරවාදී බෞද්ධයෝ කියලා කොටසක් වෙන් කරගන්නවා. ඊට පස්සේ මහායාන බෞද්ධයෝ කියලා කොටසක් වෙන් කරගන්නවා. වජ්‍රයාන බෞද්ධයෝ කියලා තව කොටසක් වෙන් කරගන්නවා. තන්ත්‍රයාන බෞද්ධයෝ කියලා තව කොටසක් ඉන්නවා හාමුදුරුවනේ. ඊට පස්සේ මේ බුදුහාමුදුරුව අපේ රටේ කියලා තව කොටසක් ඉන්නවා. ඊට පස්සේ සිංහල බෞද්ධයා කියලා තවත් පොඩි කෑල්ලක් හදාගෙන එක දෙමළ බෞද්ධයා නැද්ද වාගේ එකක්. එතකොට ඉන්දියාවේ දෙමළ බෞද්ධයා නැද්ද වාගේ එකක්. ඊට පස්සේ අපි චීනය දකිනවා මේ බෞද්ධ චීවරය දාගෙන කරාටි සෙල්ලම් කරන තව පන්සල් තියෙනවා. ඒතර ටිබෙට් අපි දකිනවා මේ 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 භික්ෂුවක් ඉන්නවා. ඊට පස්සේ මම එහෙම දකිනවා මේ ඒ ආර් රහමන්ගේ ගෲප් එකක මේනින් වහන්සේ කෙනෙක් සින්දු කියනවා. මෙන්න මේ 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 ලෝක තත්ත්වය හාමුදුරුවනේ මට චුට්ටක් පැහැදිලි කරන්නකෝ මියුසික් වලට බර වෙලා ඒ කාරණාව. ඔව් ලෝකේ බෞද්ධ ලෝක ජනගහණයෙන් ගත්තාම බෞද්ධයෝ 7%. ඔව්. අපි අන්තර්ජාලයේ පරිශීලනය කරද්දී අපි දකින දත්ත ඒ 7%ත් බෙදෙනවා ඒ විදිහට. ඒ කියන්නේ තේරවාදය, මහායානය, වජ්‍රයානය, තන්ත්‍ර කියලා කොටසක්. ඉතින් එහෙම බෙදිලා බෙදිලා දැන් අපි ඉන්නේ මහායාන මොකද්ද? තේරවාදී සම්ප්‍රදාය තුල. හැබැයි ඒවා බෙදෙන්නේ විවිධ අදහස්, ඒ වගේම ගස්ඨන පරිසරමය තත්ත්වයන්, ඒ භූගෝලීය අවශ්‍යතා, දේශපාලනීය කරුණු, මේ ඔක්කොම හේතු වෙලා තමයි මේ සියලුම මේ ශානරයන් බෙදිලා තියෙන්නේ. බුදුදහමේ අනු කොටස් හැදෙන්නේ. කෙසේ නමුත් බුදුදහමේ තියෙන්නේ පස්පව් හෝ දසශීලය හරි අපි හිතමු සාමාන්‍ය සරල වශයෙන් ගත්තොත් පස්පවින් වැළකීලා ආර්ය අෂ්ටාංගික මාර්ගය ඔස්සේ චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීමේ ක්‍රමවේදයක් තමයි හැම බෞද්ධ දර්ශනයකම තියෙන්නේ. අපි එතනින් එහාට ගියාම නිවන, එහෙම නැත්නම් බෝධිසත්ව චර්යාව කියන එක කතා කරනවා. මේ හැම බෞද්ධ කොලකයකම ඔය කියන කාරණය තමයි අතුලාන්තයේ තියෙන්නේ. හැබැයි ඒගොල්ලෝ ජීවත් වෙන විදිහ, ඒගොල්ලොන්ගේ දර්ශනය ඒගොල්ලෝ පුහුණු කරන විදිහ, ඒ වගේම ඒ දර්ශන හෝ ඒ කතා කරන ආගම තුළ අපි අපිට හම්බෙන සංස්කෘතික කාරණා ඒව වෙනස් වෙනවා. ඉතින් ඔය කියන ලෝකේ බෙදීම් ගොඩාක් තියෙනවා. හැබැයි බෙදීම් ඒ වගේ විශාල ප්‍රමාණයක් තිබුණාට මම හිතන්නේ හැමෝගෙම අරමුණ එකයි. ඉතින් දැන් චීනය ගත්තාම චීනයේ අපි ඒ චීනය කියන්නේ මහායාන චාන්. චාන් එක ජපානට ඇද්දින් බෙදෙනවා සෙන් කියලා. මහායාන. හැබැයි ඒගොල්ලෝ අපිටත් වඩා සමහර වෙලාවට ආධ්‍යාත්මිකව හික්මිලා. හැබැයි අපිට භෞතිකව රූපයෙන් පේනවා ඒගොල්ලෝ හරිම ආවේගශීලී වගේ පේනවා. ඒගොල්ලොන්ගේ බාහිර ස්වરૂපය අපේ තරම් සිල්වත් නෑ වගේ පේනවා. හැබැයි ඇත්ත කාරණේ ඒගොල්ලොන්ගේ ආධ්‍යාත්මය අපිට වඩා දියුණුයි. ඇත්ත తত্ত্বය. දැන් ජපානයේ සෙන් කියන දර්ශනයත් එක්ක ජපානයේ අද ඉන්න තැන බලන්න. එතකොට මම කියන්නේ කවුරුත් වැරදි කියන එක නෙවෙයි. ඒගොල්ලෝ දියුණු වෙලා තියෙන යම් කෙසේ අර තියෙන කාරණා අරගෙන ඒක යාලා පුහුණු කරලා තියෙනවා. එතකොට අනිත් රටවල් ගත්ත දේශයේ වජ්‍රයානය ගැන කතා කර වජ්‍රයානය ටිබෙට් ආශ්‍රිතව තියෙන්නේ. දැන් දලයි ලාමතුමා උන්වහන්සේ දිල්ලි ප්‍රදේශයේ ඉන්න නිසා ඒ පැත්තෙත් වජ්‍රයානය පැතිරලා තියෙනවා. වජ්‍රයානය කියන්නේ කලාව සාහිත්‍ය සම්බන්ධයෙන් විශාල බරපතල කියවීමක් තියෙන බෞද්ධ සම්ප්‍රදායක්. හැබැයි අපේ තේරවාදෙත් එවැනිම කියවීමක් තියෙනවා. හැබැයි අපිට තියෙන ලොකුම ගැටලුව තමයි අපිට තියෙන සම්පත් ප්‍රමාණය සහ අපේ තියෙන සාහිත්‍ය අපි නිවැරදි විදිහට පරිශීලනය කරනවද කියන ගැටලුව. මොකද විශාල ප්‍රමාණයක් භික්ෂුන් වහන්සේලා ඉන්නවා මේ කලාව වෙනුවෙන් වැඩ කරන,
කලාව ඔස්සේ ගිහිල්ලා තමන්ගේ ආධ්‍යාත්මය නිවාගත්ත ඒ වගේම කලා නිර්මාණ සමාජයේ පෙරටු ගාමීත්වයට භාවිතා කරන සමාජ උන්නතිය වෙනුවෙන් භාවිතා කරන පිරිස බොහොමයක් ඉන්නවා. ඉතින් ලෝකේ ගත්තාම දැන් රහුමාන් වගේ සංගීතඥයෙකුගේ අර සඳහන් කරපු නේපාල් මෙහෙණින් වහන්සේ උන්වහන්සේ නේපාලයේ ප්‍රසිද්ධ ආධ්‍යාත්මික ගුරුවරයෙක්. එතකොට හැබැයි එයා සංගීතයත් එක්ක තමයි එයාගේ ඉගැන්වීම සිද්ධ කරන්නේ. ඉතින් ඒකට කැමති පිරිසක් ඉන්නවා අකමැති පිරිසකුත් ඇති. හැබැයි මම හිතන්නේ කවුරු හරි කෙනෙක් මේ සාහිත්‍ය භාවිතා කරලා සිද්ධ කරන්නේ මිනිස්සුන්ගේ ආධ්‍යාත්මික හෝ සමාජීය යහපත වෙනුවෙන් කාර්යභාරයක් නම් ඒක මොන ශානරේද මොන සෙක්ටරයකටද අදාළ කියන එක ඇත්තටම අනවශ්‍යයි කියන එක. ඉතින් අපිටත් එහෙම සම්පත් විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් අපි ඒවා පුරුදු පුහුණු කරන්න ඕන කියන එක තමයි මගේ අදහස. ඔව්. මම ಗುಣපූරකයක් කරනවා දන්නේ නැහැ. හැමදෙම මට හිතෙන එකක්. ඒ තමයි මේ ඒක ඇතුළේ මට හිතෙනවා නිකන් අපි අර ආධ්‍යාත්මිකව මොනවා හරි ලියලා නැත්තම් අපි දැකලා තියෙනවා ලංකාවේ මූර්ති අමන භික්ෂුන් වහන්සේලා ඉඳලා තියෙනවා. එතකොට තමන්ගේ ෆීලින් එක තමන්ගේ පීඩණය හෝ තමන්ගේ රස හෝ තමන්ගේ රස භව හෝ ඒක ඒ මූර්ති හරහා තමයි ආ මෙහෙම එළියට දාන්නේ කියන එක. ලංකාවේ ගීතලියන භික්ෂුන් වහන්සේලා ඒ වැඩේ මම හිතන්නේ කරන් තමන්ගේ හැඟීම මේ එළියට දාලා ඉවර කරු. ඒතර ඇතුළු පුපුරන්නේ අර ව්‍යාජ සිල්වත් කමක් ඇතුළේ හිටියම මම හිතන්නේ මේක ඇතුළේ තෙරපගෙන මේ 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 පුද්ගල කැරැල්ල පුපුරා වැටෙනවා කියන එක. අනිත් පැත්තෙන් ගත්තාම ඔය කටුවන පියනන්ද හාමුදුරුවෝ වගේ මේ චිත්‍රයන්ද මේ මේ භික්ෂුන් වහන්සේලා මට හිතනවා අතීතයට යන හාමුදුරනේ. මොකද දැන් තොටගමේ රාහුල හාමුදුරුවෝ ගත්තොත් සැල්ලිහිණේ ලියද්දි ඒ ලිව්ව ෆීලිං එක කවදාකවත් අපි නාට්‍යයකින් එදා දැක්කේ නැත්තේ නච්ච ගීත වාදිත කෙනේ ශික්ෂාපදයේ අරකෑල්ලේ නැවතුණා කියලා. ඒ කියන්නේ මට හිතනවා අපේ රටේ කලාව සාහිත්‍යයේ ඓතිහාසික දියුණුවේදී මේ ශික්ෂාපදය නරකට බලපෑවා කියලා. ඕක අදවාගේ හාමුදුරුවෝ තීරුම් ගන්නවා වගේ තීරුම් ගත්තා නම් මං කියන්නේ අපේ රටේ දෘශ්‍ය කලාව එහෙම මොකද අපි සංදේශාවලිය ගත්තයින් පස්සේ ඒව දෘශ්‍ය කලාව විදිහට ආව නම් එහෙම ඒ කාලේ විශාල ආධ්‍යාත්මික පිබිදීමක් ප්‍රකාශනයක් එළියට ගියේ කියලා. මේ ඒකට මේ විවිධාදිනී හාමුදුරන්ට තියෙන අදහසක් කියලා මම හිතන්නේ. සලලිහිණිය සලලිහිණි කියන්නේ ඊටාම සුවිශේෂී කාව්‍ය ග්‍රන්ථයක්. සූසට කලාව කියන එක එන්නේ ක්‍රිස්තු පූර්ව 236 දී. එතකොට මේ සූසට කලාව තුල සංගීතය අන්තර්ගතයි. හැබැයි අපිට තිබිච්ච මේ ශික්ෂාපදයේ වාරණය නිසා ඒක භික්ෂුන් වහන්සේලා තුල ඇතිවෙච්ච වාරණයට වඩා සමාජ වාරණයක් විතර තමයි මම දකින්නේ. ඒ සමාජ වාරණය නිසා භික්ෂුන් වහන්සේලා කොතරම් දක්ෂ වුණත් ඒගොල්ලොන්ට ඒ ප්‍රකාශය සිද්ධ කරගන්න බෑ. මොකද හැම වෙලේම අපි බයකින් ඉන්නවා තව කෙනෙක් අපිට මොනව හරි කියයිද කියලා. අපි හැම වෙලේම ඒක මෙනෙහි කරනවානේ. ඒක නඩත්තු කරන්න. ඒක නඩත්තු කරන්න උත්සාහ කරනවා. ඉතින් ඒකේ වැරද්දක් නැහැ. කමක් ඒ කියන්නේ ඒකට ඒක මම කියන්නේ ඒක මම වේශණය කරන්න නෙවෙයි. නමුත් ඒ ගැටලුව නිසා අපි මේ කතා කරන අද කතා කරන සංගීතය වගේ දියුණු විෂයන් ලංකාව තුල දියුණු විය යුතු විෂයන් ඇත්තටම දියුණුව පැත්ත පළාතකව දිහිලා නැහැ. අඩාල වෙලා තියෙනවා. දැන් අපේ රටේ සාහිත්‍ය කවි ගන්න දැන් ඒක සර් දන්නෝ ඇති සිංහල ගුරුවරයෙක් විදිහට සිංහල භාෂාවේ කවිය කොච්චර දුර ගිහිල්ලා තියෙනවද ලෝකේ අනිත් කාව්‍ය ග්‍රන්ථත් එක්ක බලද්දී අපි ඉන්නේ කොතනද? ඒ කියන්නේ අපේ කවි සහ ඒ සංදේශ එහෙම නැත්නම් ඒ අපි ලියලා තියෙන අපේ සාහිත්‍ය කෘති හරිම උසස් තැනක තියෙන්නේ. ඒක වෙනම උගන ගන්න එපා. ඒක ඉගෙන ගත්තේ නැත්නම් තේරෙන්නේ නැහැ. ඒ තරම් බරපතලයි. හැබැයි සංගීතය අද ඉන්නේ කොතනද? අද සංගීතය තියෙන ඉතාම පල්ලෙහා තැනක ලංකාවේ. ඒක අපි අවිවාදයෙන් පිළිගත යුතු කාරණා. මොකද ඒකට හේතුව විදිහට මම දකින්නේ මේකට භික්ෂුන් වහන්සේලාගේ සම්බන්ධයක් නැතිකම. දැන් අපි කොච්චර කතා කළත් අපි දන්නවා මේ හැම සාහිත්‍යයකටම සහ මේ හැම කලාවකටම බෞද්ධ භික්ෂුවගේ පන්සලේ දායකත්වය අනිවාර්යෙන් හම්බෙලා තියෙනවා. දැන් අපි පල්ලිය ගත්තත් කෝවිල ගත්තත් ඒගොල්ලොන්ගේ හැම නිර්මාණයකටම හැම සාහිත්‍යයකටම ඒගොල්ලොන්ගේ ආගමේ දායකත්වයක් තියෙනවානේ. හැබැයි අපේ දායකත්වය ලැබිලා තියෙන්නේ කැටයම් මූර්ති ශිල්ප ඊට පස්සේ සාහිත්‍යයට පමණයි.
එතකොට මේ අපි කතා කරන නර්තනයට වෙන්න පුළුවන් සිනමාවට වෙන්න පුළුවන් සංගීතයට මේක හම්බෙලා නැහැ. හේතුව අර ශික්ෂා පදයට එක්ක අපිට තියෙන බැඳීම. එහෙම නැත්නම් අපිට තියෙන ප්‍රශ්නය. ඉතින් ඒකත් එක්ක බලුවාම දැන් ලෝකයේ ප්‍රධාන සංගීත සම්ප්‍රදායන් පහක් ගැන කතා කරනවා. එතකොට මේ පහ තමයි මැද පෙරදිග සංගීත ශාස්ත්‍රය, බටහිර ඉන්දියානු සංගීත සම්ප්‍රදාය, ඊට පස්සේ චීන සංගීත මහා සම්ප්‍රදාය සහ ගැම්ලයින් කියන සංගීත ශාන්ති. එතකොට මේ මහා සංගීත සම්ප්‍රදායන් පහ අතරේ ලංකාවක් ඇත්තෙත් නැහැ. හැබැයි ලෝකයේ මේ වෙනකොට මේ මහා සම්ප්‍රදාය ළඟට ගියපු රටවල් තියෙනවා. විශේෂයෙන් ටිබෙට් සංගීතය. එහෙම නැත්නම් අපි ගත්තාම සෙන් මියුසික්. මේවා අනු සම්ප්‍රදායන් වුණාට මේවා විශාල වශයෙන් දියුණු වෙලා තියෙනවා. දැන් විශේෂයෙන් ගත්තොත් ටිබෙට් බුදුදහම ආශ්‍රිතව නිර්මාණය වෙලා තියෙන බෞද්ධ සජ්ජහනා ශෛලීන්. ඒක සංගීත ශෛලියක්. බෞද්ධ සජ්ජහනාව කියන්නේ සංගීතයක්. ඒකේ අපි පාවිච්චි කරන ඒවට කියන්නේ throat singing කියලා. ලෝකේ මොංගෝලියාව, ටිබෙට් කියන රටවල් දෙක හැරුණාම මේ throat singing සම්බන්ධව එක්ස්පර්ට්ලා නැහැ. ඒක බිහි වෙන්නේ බෞද්ධ සංස්කෘතිය, බෞද්ධ මේ බෞද්ධ ආභාෂයත් එක්ක. සජ්ජහනා තියෙන්නේ ඒ ඒ ඒ විදිහට තමයි ඒගොල්ලෝ ඒක දිනු කරන්න තියෙන්නේ. ඉතින් හැබැයි ලංකාවේ එහෙම විශේෂ කෑලි නැහැ. අපි හැමදාම කතා කරන ජනගී තියෙනවා. අපි ජන කවිය හරි ඒවා ටික තියෙනවා. නමුත් ඒවා ලෝකයේ තියෙන සම්ප්‍රදායන් එක්ක බැලුවාම ඉතාම ප්‍රාථමික ගණයේ මේ තැනක තියෙන. ඉතින් මම හිතනවා අර අපි කතා කරමු නැච්ගීත වාදිත කියන ශික්ෂා පදයම හේතු වෙලා තියෙනවා කියලා මේ අපේ මේ මොහොත තීරණය කරන්න. ඉතින් මම හිතන්නේ මම නෙමෙයි මේක බිහි වෙන්න තිබේ, ඒ කාලේ බිහි වෙන්න තිබ්බ කවුරු හරි. එහෙම වුණා නම් අපි ඉන්නේ වෙන තැනක. ඔව් මට හිතන ඌන පූරකේ මම නිකන් මේ සමාජාර්ථයෙන් පොතෙන්ටම දාන්නම් හාමුදුරුවනේ. තමයි මේ මම ඊයේ අද මෙහෙම වැඩක් කරනවා කියලා ඉස්සල්ලාම් පොඩි පෝස්ට් එකක් දැම්මා. මෙහෙම හිනා වෙලා ඉන්න මෙහෙම සතුටින් ඉන්න මේ සාමණේර භික්ෂුවක් එක කාටුන් එකක්. ඔව්. දැම්මහම මේ යට මේ අපි කියන්නේ දායක සභාව කියලා. එතන මට ඉන්න අයගේ සමහර අය අර ගෝත්‍රික දායක සභාවයිම තමයි. මට කියලා මහත් ප්‍රබුද්ධ දායක සභාවක් නෑ මගේ මට කමෙන් කරන අයගේ අර මේ සමාජෙම කොටස්නේ. ඒගොල්ලෝ හරි අප්සර්. ඇයි මේ මේක මෙහෙම යොදාගත්තේ? මේ කියන්නේ පොඩි අවුලක් කිනෝ. මං තග්ගාලයට කමෙන්ට් එකක් දැම්මහම හඳුනනේ මේ දුක හිතෙන, අඬන, හොටු හූරන, බඩගින්න ඉන්න, ගෙදර යන්න ඕනි කියලා කියන, පොල් ගාන, ලිංගික හිරහැරේට ලක් වෙන සාමාන්‍ය රහන්දුරෝ දැකලා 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 එහෙම එකක් දැම්ම නම් ඔහොම කමෙන්ට් එකක් දාන්නේ නැහැ. අර hina වෙන සාමාන්‍යරව දැක ගමන් අවුලක් යනවා. ඒ කියන්නේ අපි මේ හරි ආසයි කිහාන්දුරනේ අර පොඩි ඛේද වාචකයට වර දුකටම තල්ලු කරනවා වගේ අදහසක් මගේ ඔළුවේ තියෙනවා. මේක එකක්. දෙවෙනි කහන්දරේ මට හිතෙනවා මේ නිරුක්ති සපයා ගැනීම මේ නැවත මේවා පුනරුච්චාරණය කිරීමේදී. දැන් ටිබෙටේ සෙන් මියුසික් ගැන අපිට අදහසක් තියෙනවා. මම අහලක් තියෙනවා ඒකේ විශේෂයෙන්ම ෆර්ගසන් පාවිච්චි කරන විදිහ හඳුරන ඒගොල්ලන්ගේ අර ඩ්‍රම්ස් පාවිච්චි කරන විදිහ මේ මේ ටිබෙටේ. ඕකම අපි දැකලා තියෙනවා අර ජපානයේ ලංකාවට හඳුරගොල්ල අර ලොකු රබානක් කරගෙන අර ඩ්‍රම් එකක් වාගේකක් වාදනය කර කර යන භික්ෂුන් වහන්සේලා ජපානයේ අපි දැකලා තියෙනවා. ඒ වගේ ඉස්ලාම් ආගමේ ඔය වහබ්වාදයට එරෙහිව කොටසක් ඉන්න ඒගොල්ලෝ මියුසික් කරනවා හඳුරන්නේ. ওই මැදපෙරදිග මියුසික් කියලා කියන්නේ වහබ්වේ මියුසික් කරන මියුසික් නෙමෙයි. වහබ්වරුන්ට එරෙහිව ඉන්නව වෙනම සංස්කෘතික ආණ්ඩුවක් අප්ගනිස්තානයේ තිබුණා. මට හිතන එකක් හඳුරන්නේ අර බොහෝම මූලධර්මවාදී මුල්ලාවරු ඇවිල්ලා බෞද්ධ මුල්ලාවරුත් එනවා දැන්. ඉස්ලාම් මුල්ලාවරුත් ඇවිල්ලා අර පරණ ශික්ෂාපද නැවත වරණගනව හඳුරන්නේ උදාහරණයක් අප්ගනිස්තානයේ කෙල්ලෝ දැන් කොට ගවුම් අඳින්නේ. අර මේ වහබ්වාදී මූලධර්මවාදී ඇවිල්ලා ඒ වගේ දැන් බෞද්ධයන්ටත් නිකන් මම මේක දැක්ක ඊට පස්සේ මම තමයි බිබිලාදෙනී හාමුදුරුව තමයි වැට එන්නේ කුවම යකෝ මියුසික් කරනවා නා භික්ෂුවක් කිය. ඒ කියන්නේ අර කෑල්ල ඇවිල්ලා කියලා මං කැමති ඒක චුට්ටක් තව නිරවුල් කරගෙන ඊළඟ මාතෘකාවට යන්න හදන්නේ. මම කියන්නේ වැරදි නිරුක්ති සපයා ගැනීම නිසා නාට්‍ය ගීත වාත්ත ගැන හෝ වේවා ආගම ගැන හෝ වේවා ඒ කියන්නේ භික්ෂුවක් ඉන්න ඕනි පීඩණය දරාගෙන ඉන්න ඕනි යාගේ ප්‍රකාශනයේ ඉන්න බෑ කියලා අර්ථයක් තියෙනවා. හඳුනන්න පුළුවන් කමක් තියෙනවද මේ ඉතිහාසයෙන් ගෙනෙල්ලා බුද්ධ කාලයෙන් හරි කමන්නෑ ගෙනෙල්ලා එහෙම සංගීතයත් එක්ක කලාවත් එක්ක සම්බන්ධ වෙච්ච භික්ෂු චරිත හෝ සිදුවීම් අරගෙන මොකද මිනිස්සු ආසයි මේ බිබිලාදිනී හාමුදුරුවෝ කිව්වට වඩා බුදුහාමුදුරුවෝ කිව්වකෝ තහන්න. ඒ නිසා මොකක් හරි උදාහරණයක් කියඳවන්න පුළුවන්ද බුද්ධ කාලයෙන් හාමුදුරුවන්ට? අනිවාර්යෙන් පුළුවන්. ඒක අපි බෞද්ධයෝ විදියට හැම වෙලේම මේ බෞද්ධ බණ නැහන්නේ ගොඩක් වෙලාවට.
හැබැයි බණ කියවන්නේ නැහැ. ඒක ජීවිතේට එකතු කරගන්නේ නැහැ, පුහුණු කරන්නේත් නැහැ. ඒ අඩුයි, එහෙම කරන අය ඉන්නවා අඩුයි. බුදුහාමුදුරුවන්ගේ කාලේ මට වඩා දියුණු කට්ටිය ඉඳලා තියෙනවා. ඒකට හොඳම උදාහරණ තමයි මට වඩා හොඳට සංගීතය කරපු, සංගීත නිර්මාණ කරපු, එහෙම නැත්නම් කවි ලියපු, කවි ගායනා කරපු භික්ෂුන් වහන්සේලා ඉඳලා තියෙනවා. උදාහරණයක් විදිහට වංගීස හාමුදුරුවෝ. වංගීස සූත්‍රය කියලා තියෙනවා සූත්‍ර පිටකේ. ඒ වංගීස සූත්‍ර ගොඩක් තියෙනවා. ඒතකොට ඒකේ තියෙනවා වංගීස හාමුදුරුවෝ හැම වෙලේම හැම දෙයක්ම දැක්කේ ඉතාම කලාකාමී సౌందర్యාත්මක විදිහකට. එතකොට පැමිණිලිත් කරන බුදුහාමුදුරු මේ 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 හාමුදුරු මේ කවි කියන හැම වෙලේම කියලා. එතකොට බුදුහාමුදුරු එක අවස්ථාවකට ආවද බුදුහාමුදුරන්ට කවියක් කියනවා අර කඳු පහක් සම්බන්ධයෙන්. බුදුහාමුදුරට කවියකින් කියන්නේ. බුදුහාමුදුරු ඒක අහලා හැබැයි රහත් වෙලා නැහැ. බුදුහාමුදුරු ඒක අහලා කියනවා වංගිස මේ ඔබේ ওই කවිතාම ලස්සනයි. ඒ වගේම සබස් දහම සම්බන්ධයෙන් ඔබේ වර්ණනාවත් ඉතාම අලංකාරයි. ඒ වගේම තමයි ඔබ ඒක ඔබේ ජීවිතයේදී ප්‍රගුණ කළ යුත්තේ. ඉතින් එහෙම කියලා බෞද්ධ දර්ශනය උගන්වනවා. ඉතින් ඒකෙන් තමයි උන්වහන්සේ ධර්මය අවබෝධ කරගන්නේ. ඒ වගේම තමයි තව තියෙන සෝනහාමුදුරුවන්ගේ කතාව. සෝනහාමුදුරුවෝ කියන්නේ ගිහි කාලේ වීණා වාදකයෙක්. එතකොට ඒ කාලේ මියුසිෂියන් කෙනෙක් කියලා කියන්නේ මේ ඇත්තරම අපේ කාලේ වගේ අර ඩබ් කරන මියුසිෂියන්ලා නෙවෙයි මම හිතන විදිහට. ලයිව් මියුසිෂියන්ලා. ඒ තින් එයාට බුදුදහම තේරෙන්නේ නැහැ. බුදුදහම තේරෙන්නේ නැහැ. ඒ අදාළ අල්ල ගන්න ඕන කමටහන නැහැ. අපි හැමෝටම තියෙනවා ජීවිතේ බෞද්ධ දර්ශනය හරි මොකක් හරි දෙයක් තේරුම් ගන්න අපිට කමටහනක් තියෙනවා. කර්මස්ථානයක් වගේ. කර්මස්ථානයක් තියෙනවා. ඒතකොට ඒ කමටහන අනුව තමයි තමන්ගේ ආධ්‍යාත්මික ජීවිතේ කොතනටද ගෙනියන්න කියලා තීරණය වෙන්නේ. සෝනහාමුදුරන්ට බුදුහාමුදුර කියන්නේ වීණාව උපයෝගී කරගෙන බණ කියන්නේ කොහොමද වීණාවේ තත ගොඩාක් තද කරොත් ඒ අදාළ ස්වරය වාදනය වෙන්නේ නැහැ. ඒකල වාගේ ඇඟිලි වලටත් ඒක පීඩාවක්, ඔයාටත් පීඩාවක්, සද්ද එන්නේත් නැහැ. ඒක මැද තියලා බොල්ව වාදනය කරොත් බාගට අල්ලලා ඒත් ඒ ස්වරය වාදනය වෙන්නේ නැහැ, ඇහෙන්නේත් නැහැ. ඒක මියුට් වෙනවා. ඒ වගේ තමයි අපි අල්ලගන්න හැමදේම මැදින් අල්ල ගන්නවා මධ්‍යස්තව. එතකොට අර අදාළ ශබ්ද එනවා. ඒ වගේ බෞද්ධ දර්ශනයත් ඔයාට ගැළපෙන තැනින් අල්ලගන්න කියන එක. එතකොට තමයි මේ මධ්‍යම ප්‍රතිපදාව කියන එක උන්වහන්සේට අවබෝධ වෙන්නේ. තවත් ලස්සන සූත්‍රයක් තියෙනවා. දීඝනිකාය සක්කපඤ්ඤ සූත්‍රය. ඒක ප්‍රසිද්ධ සූත්‍රයක්, හරමම දන්න එකක් මම හිතන්නේ. ඒකේ පංචසේකික කියන වීණාවාදක, යා බෞද්ධ සාහිත්‍ය සඳහන් වෙන්නේ ශක්‍රයාගේ වීණාවාදකයා කියලා. එතකොට ඔහු ඇවිල්ලා සූර්ය වච්චසා කියන තමන්ගේ ආදරවන්තිය ගැන බුදුහාමුදුරුවෝ සින්දුවක් කියනවා. ගීතයක් කියනවා වීණාව වාද, වේලුව පණ්ඩු වීණාව කියලා තමයි ඒකට කියලා තියෙන්නේ මට මතක විදියට. එතකොට බුදුහාමුදුරුවෝ අහගෙන ඉන්නවා ගීතේ. ආගෙන ඉඳලා බුදුහාමුදුරුවෝ කියනවා පංචසික ඔබේ ගීතය ඉතාමත් මනහරයි. හරිම අලංකාරයක තියෙනවා. ඔබේ වීණා වාදනය ඊට නොදෙවෙනි. එතකොට මේක හරහා ඔබ ගායනා කරලා තියෙන ඔබේ පෙම්වතිය සම්බන්ධයෙන්ුත් ඒ අදහසමයි කියලා ඔහුට බණ කියනවා අර ගීතය සහ වීණාව ප්‍රයෝගික කරගෙන. ඉතින් මම හිතන්නේ මම කරන්නේ ඒක කියලා. මම හිතන්නේ ඉස්සර ධර්මදේශනා කරද්දී හාමුදුරුවනේ මේ අතීත සම්ප්‍රදායක් තියෙනවා ළඟ කවුරු හරි තියාගන්නවා එයා තමයි මේ එහෙයි ස්වාමීනි කියන්නේ. කියන්නේ කියන කාරණාව එයා අනුමත කරගෙන එයා අවබෝධ කරගන්නවා. එතකොට ජීවිතේ බොහෝ දේවල් ප්‍රශ්න කරන මම අද මේ අලුත් විශේෂ කරුණු ඉගෙන ගද්දී හාමුදුරුවන්ට අර එහෙයි ස්වාමීනි කියලා කියලා මොකද ඔය කාරණාවල එහෙම සත්‍යයක් මන් දකින්න හින්දා මට ඊළඟට අහන්න ඕනේ ප්‍රශ්නේ තමයි හාමුදුරුවනේ මේ දැන් අර වීණා වාදනය කරපු භික්ෂුව වගේම අපි දන්නවා බෝධිසත්ව චරිතය ජාතක කතා පුරාම ගත්තම සම්බෝධිසත්ව චරිත බොහෝ ප්‍රමාණයක් වෙන්නේ ආටිස් කෙනෙක් වශයෙන් ඉඳලා තියෙන උදාහරණයක් කුස. කුස කියන්නේ පට ආටිස් කෙනෙක්. ඒක හිතා ගන්න බෑ එයාගේ ෆිලොසොෆිකල් මේ ෆැක්ටර් එක කොහොමද ජාතක කතාවේ ලියුනේ කියලා. එහෙම කැරක්ටර්ස් තිබිලා තියෙනවා. හැබැයි අද නිකන් කිව්වොත් එහෙම නිකන් ගිටාර් එකක් අරගෙන කැලණි කැම්පස් එකේ තාප් පේගාව හාමුදුරුව කෙනෙක් මේ ගිටාර් එක වාදනය කරමින් හිටියොත් එහෙම මං කියන්නේ
गालू पार दिहा बलागिन एक खमटहनक किया विश्वास करने एक को वह कैंपस के बड़ुआ दागान टा खेल लेके ने काम मेंटल पिस्सु हाँ दुरो के निकले क्या ने गिटार एक थक्वाइमिंग इन्ना बिक्षुआ कपिट दाखिन ने बैक किया ल मामा मगे प्रार्थना वाक्ति ना मगे आशा वाक्ति ने बिक्षुन दाखिन ने चित्रा दिले बिक्षुन अनागते ता मूर्ति अमर बिक्षुन इतक उठा संगीते करने बिक्षुन एवं अत्तंग अपेल आउके के जीविते सातुटु करान मंग आशाई लबनात्मे मामा देखला नया हम दुरी मामा दाने नया है भाई मंग आशाई हैप्पीनेस अर्न कराने में मोहते कि न मामा दुखीन दुखीन इन्नो आटे वैरी एम बिक्षुन बोकरा का नोड़ा बहान से टेना मे कारण वाटे पहले रीड है चित्तपट देखो को बहान से पासुबीम चित्तपट अध्यक्ष वरिया चित्तपट देखो वितरक की मन हाथ रोनी चुट्टा कता करा मिसल ले खागे खागे देखिए मामा खाली मैं चित्रपट देखो मैं देविंद को उनका हागे पालेवेनी निर्माण है गिरिवेसीपुर एक एक अतिदिरी टेन्ने निमित्त का मैं दिन अल रोग तक करना नाटामी आम के ला नाटामी वरुंगे जीवित का तावकाश शेखने चित्रपटिया दो रेके तुम्हें अध्यक्ष ने करना ये देखा तमाय प्रधान धारा वे चित्रपटी देखे के टा देना टा मागे इस तरह टेन्ने थे वहाँ से मैं इतिहास से लंका इतिहास से कोई बात तहला थी ना तो बिक्सुन वहाँ से के ने मैं सिनेमा वकी ने का साला खाने में निकांग एक ने तुम गयुं वयुं वाले निकांग केलवर रहती ने काई के पीक के केल सिनेमा वकी ये तो कोटा एम चित्तपटे एक तो गीतली वो बिक्सुन वहाँ से लेती गीतली वाले थी अबे मैं संगीत में निर्माण कर वो फिल्म म्यूजिक कंपोज कर बिक्सु वक्त पिता इतिहास को हरे साक्षी अक्ति नो दहाम दुरुनी दान्न थार मटा दे नहीं हम साक्षी अग्नय थे लंका को हम अपने हैं एक दिया र खालीं संधान ने टम्बा में पड़ी एका के तो करने क्या ने सिनेमा की ने का अरे लाउकी का ताले ने हाँ है ना ऐसा करती है ना एका के बग ना मु मामा एका विश्वास करने है मैं दिखे ला मामा हिता ने हम साहित्य के में मानतवादी पैतृक गुत्ती है ना आध्यात्मिक पैतृक गुत्ती ना के ला मामा हम वेले हम उत्साह करने साहित्य आध्यात्मिक पैतृकड़ मुकद्दे किए ने का गवेषणे कराना विशेष सिनेमा वकी ना देगा हम सिनेमा अपेराटे सिनेमा पमनानु में लोक सिनेमा वगत्ता हम एक तेन इताम द्यून वाद अवधि है कर दें मामा पाउद्गलिक व क्या मते चित्रपट अध्यक्ष के वर एक इन नवा किम की दुख के ला कोरियन ओहुगे निर्माण अपि में कथा करना कॉन्सेप्चुअल है मनता संकल्प में या दृश्य सिनेमा गने टाइ निर्माण ओहु कथा कर लते ना बुद्ध धाम आश्रित विशाल गंभुरु में दर्शन या ओहुगे सिनेमा कृति तुल එතකොට ඒකට හොඳම උදාහරණයක් තමයි ස්ප්‍රින්ට් සමව වින්ටර්ෆෝල් එන ස්ප්‍රින් කියන ෆිල්ම් එක. එතකොට ඒක අපි බලනවනම් මං කියන්නේ ඒක හාමුදුරුවෝ බලන්න ඕන ෆිල්ම් එකක්. එතකොට ඒ වගේ නිර්මාණ විශාල සංඛ්‍යාවක් තියෙනවා සංසාර. එවැනි නිර්මාණ තියෙනවා. එතකොට ඒව ඇතුලේ ගැඹුරු බෞද්ධ දර්ශනය අන්තර්ගතයි. ඒක සමහර වෙලාවට අපිට පොත් පිටු 500ක් තියෙන පොතකින් ඉගෙන ගන්නවට වඩා දෙයක් සමහර ලාවට මේ දියුණු තාක්ෂණය නිසා අපිට ඉගෙන ගන්න පුළුවන්. හැබැයි ගැටලුව තියෙන්නේ අපිට එවැනි තෝරා ගැනීමක් කරන්න අවශ්‍ය කරන මානසික වටපිටාව තියනවද කියන එක. එතකොට ඒ වගේ දේවල් හොයන්න පුළුවන් වෙන්න ඕනේ. ඒකට හිත නම්මශීලී කරගන්න ඕනේ. එතකොට දැන් අපි හැම වෙලෙම පුරුදු වෙලා තියෙන්නේ පොත්පතම කියවල ඉවරලා ඒකේ තියෙන එක තමයි හරි. ඒක තමයි ක්‍රමය කියලා හිතන්නේ. නෑ ඊට එහා තව තියෙනවා දැන් ක්‍රම. එතකොට කවුරු හරි කෙනෙකුට අවශ්‍ය නම් තමන්ගේ ආධ්‍යාත්මය වර්ධනය කරගන්න බුදුදහම හොයන්න වෙනත් ආගමක් ගැන හොයන්න දැන් තියෙනවා දියුණු ක්‍රම. ඉතින් සිනමාව කියලා කියන්නේ ඒ වගේ තැනක තියෙන එකක් මිසක් අපි හිතන විදිහ ගන්න වෙයි. ඒ නිසා තමයි අද ලංකාවේ සංගීතඥයට ඔය කියන තැන වැටලා තියෙන්නේ. මම හිතන්නේ භික්ෂුන් වහන්සේ නමක් සංගීතය කරනවා කියපු ගමන් ගිටාර එකක් අරගෙන මෙහෙම බජ උදානවා කියලා හිතන එක සාධාරණයි. මොකද ලංකාවේ සංගීතඥයෙක් සංගීතකාරයෙක් කියලානේ කියන්නේ. කියන්නේම සංගීතකාරයා කියලා. ඉතින් ඒක මම ඒකට කැමති නැහැ. සංගීතඥයා කියලා කියවපු ගමන් ඒගොල්ලොන්ට මතකනේ මේ ගිහි සංගීතඥයෝ ගැන මතක් වෙන්නේ තබ්ලාවකෝ සර්පිනාවකෝ තියන ගහන වෙති කියලා ගෙදරට දඩදඩ ගාලා. නෑ ලෝකේ සංගීතඥ කියන්නේ එතන එහාට ගිහපු ආධ්‍යාත්මික චරිතයක් මම හිතන විදිහට. ඒගොල්ලොන්ගේ ඔළුව වෙනස්. ඒගොල්ලෝ හිතන විදිහ වෙනස්. එතකොට ඒගොල්ලෝ කරන නිර්මාණ සාමාන්‍ය මිනිසුන්ට කරන්න බෑ. ඉතින් එවැනි මානසික දියුණුවක් තියෙන මිනිස්සු ටික තමයි කලාකරුවෝ කියලා කියන්නේ සහ නිර්මාණකරුවෝ කියන්නේ. ඉතින් අපි ඒ ගැන අපේ තින කියවීම නිසා තමයි අපිට එකපාරට ෂණේ අර වගේ අදහසක් උළුවට එන්නේ.
ඉතින් මම හිතන්නේ මිනිස්සු වෙනස් කරගත යුත්තේ අන්නේ ෂණයෙන් තමන්ගේ හිතට පැන නගින සිතුවිල්ල. එහෙමනොත් තමයි දියුණු වෙන්නේ. මම හිතන්නේ ඒකට මගේ භාෂාවේ වචනේ තමයි අර කලාකරුවන් වශයෙන් පිනිඳින බාස්ලා සහ තර්ඩ් අය එකක් තියෙන ක්‍රියේටිව් නිර්මාණකාරයා වෙන් කරගන්න ඕනි වායකක් කියන්නේ. ඒ කියන්නේ උදාහරණයක් වොත් එහෙම ප්‍රේමසිරි කේමදාස වාගේ තර්ඩ් අය එකක් ඉදිරි දැක්මක් තිබිච්ච සංගීතඥයෙකුයි එහෙම නැත්නම් තැන් තැන් වල ගිහිල්ලා නිකන් අර බාස් වැඩේ කරන මේ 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 එක්කෙනෙකුයි අතර තියෙන වෙනස වායකක් මගේ නිකන් සැර භාෂාවයකට අනික මං හරි ආසයි එකතු කරගන්න. මොකද දැන් අපි මනමේ නාට්‍ය බලද්දී ඊට පස්සේ චුල්ල දනුද්දර ජාතකයේ කියවද්දී අපිට ඒකට සම්බන්ධ කරගන්න පුළුවන් නම් ජපානි සිනමා කරුවා අකිරා කුරසෝවා සහ අකිරා කුරසෝවාගේ රෂමන් වාගේ ෆිල්ම් එකක් අර බෞද්ධ ලේයර් එකත් එක්ක තියෙන කෑල්ල අපිට අහුවේ කියලා මට හිතෙනවා. හාමුදුරනේ මනමෙට කොහොමද අකිරා කුරසෝවා සම්බන්ධ මේ කියන්නේ. ඒ කාරණාවේ සාකච්ඡාව ඉස්සරහට මම තව චුට්ටක් කතා කරන්න බලාපොරොත්තු වෙන නිසා මම කැමති චිත්‍රපට පසුබිම් සංගීත අධ්‍යක්ෂවරයෙක් විදිහට අපිට ඉතාම මෑත කාලේ හම් වෙන බිබිලාදෙනී මහානාම හාමුදුරන්ගේ තව මියුසික් පීස් එකක් මේ අපිට අහන්න පුළුවන් නම් හොඳයි. තිමිර මොකක් හරි අපිට අහන්න පුළුවන්ද තව එකක් පුතා? හරි. ඉරාශේකට උදව් කරන්න පුතා.
සාමාන්‍ය කවුරු හරි කියන්නේ බිබිලාදිනී හාමුදුරුවන්ගේ වැඩක්. එහෙම නැත්නම් බිබිලාදිනී හාමුදුරුවෝගේ කොන්සෙප්ට් එකක්. එයා කොම්පෝස් කරපු එකක්. මෙහෙම ඔබ කැමති වචනකින් ඒක කියන්නේ. හැබැයි මං කැමති අහන්න ඒකේ අනුභූතිය මොකක්ද? ඒකේ ප්ලොට් එක කොහොමද හැදුනේ? ඒක ක්‍රියේට් කරේ කොහොමද? ඒකට සම්බන්ධ වෙච්ච ඔබ කිව්වොත් එහෙම දායක සභාව කියලා නැත්නම් මං අහනවා ක්‍රියේටිව් වැඩක් කරද්දී හාමුදුරුවොත් එක්ක සම්බන්ධ වෙච්ච අර අනිත් ක්‍රියේටිව් කැරක්ටර්ස් කවුද කියලා වාගේ අදහසක් දැනගන්න. මේ නිර්මාණේ නම ඉවෝල්විං ඉන් ද වින්ඩ්. ඒ කියන්නේ හොලඟ තොල තියෙන කැරකවීම. ඉතින් ඒක ඒකේ ලොකු අර්ථයක් තියෙනවා. නමුත් මේ නිර්මාණය සඳහා මේක තමයි මගේ මේ පළවෙනි වීඩියෝ නිර්මාණය. මේ බලපනේ කන්දක් උඩ. ඉතින් ඊටාම වෙහසමහන්ස වෙච්ච නිර්මාණය. මේක අධ්‍යක්ෂණය කළේ මම නෙවෙයි. කසුන් වනිගසේකර කියලා මගේ තාම මේ හොඳ මිත්‍රයෙක්. ඉතින් කසුන් සහ කීර්ති ප්‍රභාත් කියන දෙන්න තමයි මේකට මහන්සි වෙන ප්‍රධානම දෙන්න. එතකොට මේකේ සංගීත නිර්මාණය ගත්තාම සංගීත නිර්මාණයේදී මේකට සම්බන්ධ වෙන නදීක ජයවර්ධන, ඊට පස්සේ දමින්ද අතාවුද, ප්‍රියල් දිසානායක, ස්වෙට්ලාන ඇන්ඩ්‍රියා කියන සහෝදරියන් දෙදෙනා, පේෂල මනෝජ් दिलशान सह अपे क्रिस्टेन के विदेशीय प्लेयर वादक शिपी या संबंध न ये गोल्लो तो मेके संगीत संबंध मेका मेके नाद मिश्रण मट उदव करे रंगदस नायक मेका पटगत करे टाइम एंड स्पेस आयदने मेक दिदास दहन मे मम करे ये काले एत्र मट मे लोक अवश्यता व्यक्ति बुना मे මේකත් අතර කොන්සෙප්චුවල් ගැන එකක් නෙමෙයි නමුත් ඒක පොඩි කෑලි තියෙනවා ඒ සම්බන්ධයෙන්. නමුත් ඒ යුගයේදී මට අදහසක් තිබුණා ඊට කලින් ඉඳලම මේ දැන් අපි හැම වෙලේම පිටරට දේවල් ටික බල බලානේ මෙහෙ කියවන්නේ. ඒතර අපි යානෙගේ නිර්මාණ බලනවා, පියානෝ ගයිස්ලාගේ නිර්මාණ බලනවා, ඒ වගේ විදේශීය නිර්මාණ ශිල්පීන්ගේ නිර්මාණ බොහෝ ප්‍රමාණයක් අපි බලනවා. සහ අපේ ලංකාවේ පිරිස පරිශීලනය කරනවා. හැබැයි ඒගොල්ලෝ හැම වෙලේම විශේෂයෙන් ලංකාවේ ඉන්න මියුසිෂියන් ලපවා ඒගොල්ලන්ට හැකියාව තියෙනවා මට වඩා මේව කරන්න. හැබැයි කවුරුත් කරේ නැහැ. ඒ වගේ කරන්න උත්සාහ කළේ නැහැ. මේ ප්‍රමාණය මම කියන්නේ. එතකොට ඒකට කාටවත් ඒ අවශ්‍යතාවය තිබුණේ නැහැ. එතකොට එහෙම මම ඕකට උත්සාහ කරමින් ඉන්න කාලේ තමයි කසුන් හම්බෙන්නේ. ඉතින් අැතර මේකට කියන්නේ ප්‍රමුඛය වෙන්නේ කසුන්. කසුන් මේ කසුන් හින්ද තමයි මෙතනට ඉස්සෙල්ලා වෙන්නේ. එන්නේ. ඔව් කසුන් තමයි එකන් ආවම කසුන් නුවර පැත්තේ කසුන් නුවරේලේ සහ දැන් මේ වෙනකොට ප්‍රධාන ඇඩ්වර්ටයිසින් ආයතනයක වැඩ කරනවා සහ මේ අපි ගොඩක් සම්බන්ධයි ඇඩ්වර්ටයිසින් ඒක කෙසේ වෙතත් අපි මේ සහෝදරයෝ විදිහට හිතවතුන් විදිහට සම්බන්ධයි. ඉතින් කසුන් තමයි කිව්වේ හාමුදුරු බවෙන්ද අපි එහෙම කරමුකෝ කියලා කිව්වා. ඒ වෙද්දී අපිට සල්ලි තිබුණේ නැහැ මොකුත් නැහැ. ඉතින් එහෙම ක්‍රමක්‍රමයෙන් පිරිස එකතු වුණා ඒකට. කීර්ති මල්ලිලා, ඊට පස්සේ ටයිම් ඇන් ස්පේස්ේ ලක්ෂිරි මහත්මයා, ඒ වගේ පිරිස ගොඩක් එකතු වුණා. ඉතින් අපි විදර්ශනත් ඒකට ගියා. ඉතින් මට මතක ඉදිරි එතනත් ඔය වලපනේ කඳ හම්බුනේ විදර්ශනද ඇවිල්ලා තින්නවා හම්බුනේ අපේ ඉස්සරහා. මගේ මේ අතිජාත මිත්‍රයෙක් මේ මම සංගීත විෂය කරන්න එක හේතුවක්. ඔව්. ඉතින් මම ඉවෝල්විං වින්ඩ් එක ගැන කිව්වම මට ඕනුනේ ඇත්තටම කවුරුත් වැඩිය දැකපු නැති කන්දක් උඩ තමයි මේ පියානෝ වාදනය කරන්න ඕනේ. තිබුණ අභියෝගය තමයි ඒ වගේ කන්දක් තියෙනවද පියානෝ එකක් කොහොමද කන්දක් උඩ යන්නේ කියලා. උතර ගොඩාක් කට්ටිය කිව්ව එක තමයි මේ අපි මේ වගේ එක්කෝ මේ අප්‍රයිට් පියානෝ එකක් ගෙනියමු ඒකත් බර වැඩි. එහෙම නැත්නම් ඩමියක් ගෙනියමු කියලා. මම හිටිය අදහස තමයි ඩමි ගෙනියන්නෙත් නෑ අප්‍රයිට් ගෙනියන්නෙත් නෑ. ගෙනියනවා නම් ග්‍රෑන්ඩ් පියානෝ එකක් ගෙනියන්න ඕනේ නැත්තම් නොකර ඉන්න ඕනේ කියලා. ඒතර ඕක වාදේ ගිහිල්ලා ඉතින් ඔහම අහම්බෙන් ওই කඳ හම්බුනේ අපිට වලපනේ ගමේ දෙමළ මිනිස්සු විශාල ප්‍රමාණයක් උදව් කරා මේ වැඩේට. හේතුව ওই පියානෝ එක ওই කඳ උඩට දවස් 4ක් ගෙනිච්චා. ටික ටික ටික. ඔව්. ඒ දෙමළ මිනිස්සු තමයි කරේ ගෙනිච්ච එක. ඉතින් ඒගොල්ලෝ විශාල පරිශ්‍රමයක් දරුවෝ ওই වැඩේ කරන්න. මොකද ඒකට යන්න පාරක් තිබුණේ නැහැ ওই කන්දට. ඒ පාර හැදුවෙත් ඒ ගමේ මිනිස්සු. ඉතින් ඕකේ අපිට සල්ලි වලට වඩා මිනිස්සුන්ගේ දව හම්බුණා. ඉතින් ඕක අපි දවස් මිනිස් ශ්‍රමය. මිනිස් ශ්‍රමය ඊටාම කියන්නේ අපි හිතුවටත් වඩා හම්බුණා.
අනිත් එක ඉතින් අපේ කියන්නේ අපි කතා කරන මේ සිංහල මිනිස්සු නෙමෙයි දෙමළ මිනිස්සු ගොඩක්. ඒත් ඒගොල්ලෝ හරිම ආදරේ. ඒතර ඒගොල්ලෝ විශේෂයෙන් වලපනේ රන්ජන් කියලා ඉන්නවා. ඒ ඒ පිරිස තමයි ගොඩක් මේකට මුල් උනේ. මම අර කලින් කිව්ව වචනේ මම කැමති දැන් භාවිත කරන්න. ඒ තමයි ලංකාවේ ගොඩක් අය හඳුනන්නේ නැති දෙමළ බෞද්ධයා. ඔව්. ඉතින් ඒගොල්ලෝ මේක අපිට ওই දවස් මේකේ ප්‍රී ප්‍රොඩක්ෂන් එක දවස් 4ක් ඒ කියන්නේ කලින් ඒගොල්ලෝ ගිහිල්ලා අර ඔය පියානෝ උඩට ගෙනහිල්ලා ඔය උඩ කූඩාරම් ගහලා ඒක ලොකු පරිශ්‍රමයක්. ඉතින් දවස් 2ක් මේක රූගත කරා. දවස් 3ක්. ඉතින් ඕක 2019 අපි කරපු ඇත්තරම මම හිතන්නේ මේ වෙනකන් මම වැඩිම මහන්සි වෙච්ච වැඩේ කියලා ඒක. ඉතින් ඒකට නම් සඳහන් කරපු නොකරපු විශාල ප්‍රමාණයකට උදව් කරා ඒකට. හඳුනුනේ මේ මම පෞද්ගලික අදහස මම වික්ෂුන් වහන්සේලා ඇසුරු කරන්න තියෙන අකමැති කාරණා ගොඩාක් තියෙනවා හාමුදුරුවනේ. එකක් තමයි මේ වික්ෂුන් වහන්සලාත් එක්ක කතා කරද්දී හිතලද මහන උනේ කියන කේ ඉඳන් පොඩි කාලෙන්දන් කේන්දරේ අවුල්ද කියන කේ ඉඳන් තියෙන අර අපි අමතක කරන සමහට ජෙන්ඩර් එකේ යට තියෙන සියලුම ජරා ප්‍රශ්න ටික අහන එක මම නවත්ත ගත්තා කියන එක. දෙක මම ආස නැති එකක් තමයි වික්ෂුන් වහන්සේලා නිකන් අපි වාහනයකේම ගියාම හාමුදුරුවනේ අපෙන් ඉල්ලන දේවල් කියන්නේ හරි අමාරුයි ඒක මොකද ඉල්ලන එකේ කෙලවරක් නැහැ. අපෙන් කිසිවක් ඉල්ලන්නේ නැති හාමුදුරුවෝට හම් වෙලා තිනවා මම එයයි අසුරු කරනවා. ඉල්ලන්නේ නැහැ. හැබැයි අපදන පරිස්කාරයේ වෙනුවට අපට පරිස්කාරය දෙනවා. පරිස්කාරය කියන්නේ පරිහරණය කරන්න දේවල් නේ හාමුදුරුවෝ. මේ හාමුදුරුවෝට දීලා තියෙන පරිස්කාරයේ ටික මහානාම තෙරෝ කියලා මේ ඔබ වහන්සේම දීලා මේ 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 හාමුදුරුවන්ගේ අකුරු මං හිතන්නේ දීලා තියෙන ටික මං කැමති මේ මට දුන්න පරිස්කාරය පිළිබඳව මේ අපි වහනයිට කියන්න මේ ටික මං ඔබ වහන්සේ මට දුන්න මීට කලින් දවසක දුන්න පරිස්කාරයක් මේකේ පළවෙනි එක වෝල් ස්ටෝරි කියන නිර්මාණය. ඔව් වෝල් ස්ටෝරි කියන්නේ මම කරපු කොන්සෙප්චුවල් මියුසිකල් ස්ටෝරි කියන සංකල්පමය සංගීත කෘති ගණයට අයිති වෙන නිර්මාණයක්. මේක අධ්‍යක්ෂණය කරන්න මට උදව් කළේ ආයේෂ්. එතකොට ආයේෂ් අබේසේකර මේක තමයි මම කරපු පළවෙනි සංකල්පමය සංගීත සිනමා කෘතිය. එතකොට මේකේ අපේ විශේෂයෙන් කලන එහෙම මේකට ගොඩාක් දායක වුණා. ඔව්. ඉතින් මේකේ තියෙන්නේ ඒ නිර්මාණ. මේකේ අන්තර්ගතය සිතුවිලි සම්බන්ධයෙන් තමයි වෝල් ස්ටෝරි කියන එක කළේ. අදහසත් මගේ ඒකේ සේලු මේ සංකල්පය මගේ. එතකොට මගේ හිතේ සහ කියන්නේ අපි තව කට්ටි කතා කරගෙන යද්දී මම එකතු කරගත්තේ ඒවත් එක්ක හදපු එකක්. ඉතින් වෝල් ස්ටෝරි කියලා කියන්නේ ඇත්තටම අපේ ජීවිතයේ අපි මේ බිත්ති කියන ඒවා සජීවී වුණොත් මම හිතනවා මේ බිත්ති වලට තියෙනවා කියලා ලොකු කතන්දරයක් අනිත් හැමෝටම වඩා. දැන් අපි කාමරේ ගත්තාම අපේ කාමරේ අපේ සියලුම රහස් අපි හිතන විදිය අපි කොහොමද ඉන්නේ අපේ පොඩි කාලේ කොහමද ලොකු කාලේ කොහමද ඔක්කොම කතා ටික දන්නවනේ බිත්ති ටික. අපි හොඳට ඇබ්සෝබ් කරගෙන යත්තේ යන්නේ. හොඳට ඔව්. තත්ත්වයේ සාක්ෂි අහන්න ඕන නම් කවදා හරි අවුරුදු 4 5ක මේ බිත්ති කතා කරොත් එහෙම තමයි වඩාම හොඳ බං. අන්නේ අදහස තමයි ඇත්තටම මට මේ වෝල් ස්ටෝරි කියන නම දාන්න හේතු වෙන මූල මේ පාදක වෙච්ච අදහස. ඉතින් මේ නිර්මාණයේ තරමම කලින් කිව්ව වගේම විශාල ප්‍රමාණයක් මේකට දායක වුණා. ආයේෂ් සහ ආයේෂ් ඇතුළු තවත් විශාල ප්‍රමාණයක්. ඉතින් ඒ නිර්මාණය තමයි මේක ඇතුළේ තියෙන්නේ. මේක මම තව එකක් අමතර එකක් අහන්නම් හඳුරන්නේ මේ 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 ලෝගෝ print එක. මේක මම ඉස්සල්ලාම අතරගත්ත දවසෙත් මම මේ මතගාල බැලුවා ටිකක් කෙම්බෝස් වෙලා ඒක මේ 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 හරිම මේ හරි ක්‍රියේටිව් වැඩක් හඳුරන්නේ. ඒක කරපු එකක් තියෙනවා කියනවා. මේක screen print එකක්. screen print එකක්. මේක ඊට පස්සේ මේක අතින් මකරුවේ dust එකක් තියෙනවා දාලා අයන් කරාම තමයි මේක මේ විදිහට ලිප් වෙන්නේ. හරි. කරපු එක කෙනා හඳුරන. මේක කළේ අපේ කලින් වාදනය කළ චෙලෝ වාදනය කරපු ගැහැණුම වෙන ස්වෙට්ලානා ක්ලෙමෙන්ට්. හරි. එයාගේ අම්මා මේක කරේ. හරි. එයා ඉන්නේ ජායල. මට ඇත්තටම මේ ඇගේ නම මතක නැහැ. මේක මට කරලා දුන්නේ මට මතක විදිහට 2019 වගේ කාලේදී. එතකොට ඒගොල්ලෝගේ ප්‍රෙස් ඇත්ත මේකේ කරේ. මේක evolving in the wind කියන නිර්මාණ අපි අර කලින් කතා කරපු එක. හරි. ඊට පස්සේ මේක ෆීස් ෆෝ ෆීස් කියලා නිර්මාණ අපි මුලින්ම මේ සාමය සහ ආගමික සංහිඳියාව සම්බන්ධයෙන් තියෙන නිර්මාණය. ඒතර මේ තියෙන ඔක්කොම මේ වගේ ඔරිජිනල් කොපි එක තමයි තියෙන්නේ. අර ඩවුන්ලෝඩ් කරගන්න බැරි හයිරස් වර්ෂන් එක.
මේක තියෙන්නේ මම කරපු විශේෂ ඉහිල්වීමේ සංගීත නිර්මාණ. මම පෞද්ගලික මගේ පැත්තෙන් මගේ අදහස ඔය නිර්මාණ ඔක්කොටම වඩා මේ ටික කරන්න අමාරුයි. ඒකට හේතුව තමයි මේ වගේ නිර්මාණයක් කරනකොට අපේ හිතේ ඇති වෙන්න ඕන විශේෂ සංගමයක් තියෙනවා. සහ මිනිස්සු පිළිබඳ කියවීමක් තියෙනවා. සහ අනිත් මිනිස්සු හීල් කරන්න කලින් තමන් හීල් වෙලා ඉන්න ඕන ගතියක් තියෙනවා. ඉතින් ඒක ප්‍රායෝගිකව මම මට අත්හදා බලනවා. මේ නිර්මාණ තුළ. ඉතින් එහෙම මට කරපු නිර්මාණ ටිකක් තමයි ඇත්තටම හැමෝටම අහන්න ඔය YouTube එකේ දාලා තියෙන්නේ. ඉතින් ඒ අතරිනොත් මම සර්ට හොඳයි කියලා හිතිච්ච නිර්මාණ ටිකක් තමයි මේ CD එකට දාලාගෙන ආවේ. හරි. මේ මට ලැබුණු පරිස්කාරය මට පරිහරණය කරන්නට. මේ හඳුරුනේ මේ මේක ඇහුවේ නැත්තම් මම නිකන් අඩුපාඩුවක් වාගේ වෙයි කියලා මට හිතෙනවා. ඒ කියන්නේ මේ ලංකාවේ වික්ෂුන් කතා නොකරන මාතෘකාවක් අපි දෙන්න අද කතා කරා. මේ විශේෂයෙන් පොය දවසක නිකන් මේ අද හරි කාර්ය බහුලයි අද මේ කටින එහෙම පින්කම් පෙරහැරවල් එක හරි කාර්ය බහුල දවසක හාමුදුරුවෝ මගේ පිටේ සාකච්ඡාව කරා. මේ මම වඩාම කැමති මේ හාමුදුරුවෝ භාවිතා කරනකොට බොහෝ වෙලාවට මේ ඉංග්‍රීසි භාෂාවේ ටෙක්නිකල් වර්ඩ්ස් පාවිච්චි කරනවා හාමුදුරුවෝ කතා කරා. සමහර භික්ෂුන් වහන්සේලා පාවිච්චි කරන බයයි. ඒ කියන්නේ නිකන් අකපැයි වගේ නිකන් ඉංග්‍රීසි පාවිච්චි කරන්නේ එක එක. දෙවෙනි එක තමයි හාමුදුරනේ මේ කොපිරයිට්ස් ආදී විෂයන් සම්බන්ධව භික්ෂුවක් දක්වන උනන්දුව මම ඒකට හරි ආසයි. මම ඒ සම්බන්ධනොත් අදහසක් දැනගන්න කැමතියි. මොකද නිර්මාණකාරී ක්‍රියේටිව් පව එකක් තියෙන කෙනෙක්. එතකොට තවත් මේ වාගේ අයත දැනගන්න හාමුදුරුවන් වහන්සේ මේ කොපිරයිට්ස් ගැන සහ මේ YouTube ගැන මේ ටෙක්නොලොජි එක ගැන කොහොමද මේක iCloud එකේ තියා තියන්නේ මේකේ මේක ඩවුන්ලෝඩ් කරන්න බෑ මේ සම්බන්ධ තියෙන කාරණාව. මේකට හාමුදුරන්ට උදව් කරන අය සහ ඒ සම්බන්ධයෙන් උනන්දුව ගැන මම ඉතා කැමතියි කොපිරයිට් සම්බන්ධයෙන් මේ මේ බිබිලාදෙනී හාමුදුරුවන්ගේ අදහසට. මම කැමති එක ප්‍රසිද්ධ වේදිකාවේ කියනෝනම් හාමුදුරනේ කොපිරයිට්ස් ගැන හාමුදුරන්ගේ අදහස. කතෘම හිමිකම සම්බන්ධයෙන් මම ඉතාම දැඩි තැනක ඇත්තරම ඉන්නවා. ඒකට හේතුව දැන් තව කෙනෙකුට කියන්න පුළුවන් හාමුදුරුවන්ට මොකටද කොපිරයිට් කියලා. මොකද්ද තණ්හාව කියලා. මොකද්ද තණ්හාව කියලා. හැබැයි මම ඒක නෙවෙයි අදහස් කරන්නේ එතනින්. මම උත්සාහ කරන්නේ මම කොපිරයිට් සම්බන්ධයෙන් මම දැඩිව ඉන්නවා කියන එක අදහස නිර්මාණ අයථා විදිහට භාවිතා කිරීමට මම අනුබල දෙන්නේ නැහැ. ඒක වෙනුවෙන් මම පෙනී ඉන්නවා. මම ඇත්තටම හොරු බිහි කරන්න උදව් කරන්නේ නැහැ සරල වචනයෙන් කිව්වොත්. එතකොට කර්තෘ භාග කෙසේ වෙතත් කර්තෘ හිමිකම සම්බන්ධයෙන් මම පෙනී ඉන්නවා. එතකොට මට වෙනුවට ලයිට් එක. ඇත්තටම කර්තෘ හිමිකමක් ඇත්තටම මට ඒක ලොකු කර්තෘ හිමිකම් වෙන්නේ නැහැ. හැබැයි මම කතෘ භාගෙන්නේ නැහැ. කතෘ හිමිකම සම්බන්ධයෙන් මම දැඩිව ඉන්නවා. ඒකට හේතුව තමයි මම එහෙම නොඉන්න මම අනිත් නිර්මාණකරුවන්ටත් ඒක කරන අසාධාරණයක් කියලා මම හිතනවා. ඉතින් දැනට මේ වෙනකොට අපේ දැන් අපිට දැන් ඔය බුද්ධිමය දේපල සම්බන්ධයෙන් නීතියක් තියෙනවා. ඒක ලංකාවේ වගේම ලෝක නීතියකුත් තියෙනවා. ඉතින් කවුරු හරි කෙනෙක් මොකක් හරි වැඩක් කරනවා නම් නිර්මාණ කරනවා නම් මම හිතනවා ඒ නීතියට අපි යටත් විය යුතුයි කියලා. ඒක බෞද්ධ භික්ෂුවක්ද කතෝලික ෆාද කෙනෙක්ද ඊට පස්සේ හින්දු කුරුක්කල්තුමෙක්ද ඒක අදාළ නැහැ. නීතිය නම් නීතිය. එතකොට ඒ නීතියට අදාළව අපි ඒකත් එක්ක එකඟ වුණාම එකතු වුණාම අපිට සිද්ධ වෙනවා ඒ නීත්‍යානුකූල රාමුව තුළ වැඩ කරන්න. ඉතින් කොපිරයිට් එහෙම නැත්නම් කතෘ හිමිකම සම්බන්ධයෙන් ගත්තාම මගේ සියලුම නිර්මාණ කතෘ හිමිකම් කළමනාකරණය කරන ආයතන දෙකක් සතුයි. එකක් තමයි චමූප ඉන්න මගේ ඔය කොපිරයිට් සම්බන්ධයෙන් එයා තමයි කටයුතු කරන්නේ. ඔහු ඉන්නේ අයල නිම්රෝ කියන ආයතනයත් එක්ක එයාසෝන් මියසික් කියලා වෙනම ආයතනයක්. ඒ වගේම අනිත් ආයතනය තමයි රංගදසනායක සහ චතුර මහත්මා කරන VDDIT ග්ලෝබල් කියන ආයතනය. මම මගේ නිර්මාණය දෙගොල්ලන්ටම දීලා තියෙන එකක් අපේ රටේ ආයතනයක් අනිත් එක විදේශීය ආයතනයක්. ඒතර ඔය දෙකම මගේ නිර්මාණ වෙනුවෙන් පෙනී ඉන්නවා. හැබැයි ඒ වෙනුවෙන් මම සමහර වෙලාවට දැඩි තීරණ අරගෙනක් තියෙන සමහර දේවල් වලදී හැබැයි මේ හැම එකකදීම මම අදහස් කළේ මේක කතෘ භාග ගන්න වැඩක් නෙවෙයි කතෘ හිමිකම සම්බන්ධයෙන් තමයි මම බොහෝ වෙලාවට මේ මම පෙනී ඉන්නේ. ඉතින් දැන් අපි දන්නවා දැන් අපි ඔය YouTube එකේ දැම්මට දැන් අපේ නිර්මාණ වලින් අපි ඒකේ මුදල් හොයන අපි වියදම් කරලා මිනිස්සු වියදම් කරලා තියෙන ප්‍රමාණය අනුව අපිට ඒ වගේ කතෘ භාගයක් කියලා එකක් එන්නේ නැහැ ඇත්තටම.
හැබැයි විශාල ප්‍රමාණයක් මිනිස්සු ඒවා පරිශීලනය කරලා ඒගොල්ලොන්ගේ මානසික ඉහිල්වීම හෝ මොකක්hari මානසික සංවර්ධනයට ඒවා භාවිතා කරනවා. ඉතින් ඒ වගේම තමයි තවත් පිරිස අපිට කතා කරලා ඉල්ලලා තිනවා හාමුදුරනේ මේක මම අහවල් වැඩේට ගන්නද ඒ කට්ටියට දීලා තිනවා ඒවා ඕනතරම්. හැබැයි කවුරු හරි කෙනෙක් මේක අයථා විදිහට පරිශීලනය කරොත් ඒක වෙනුවෙනුත් අපි එයාලට අනුබල දෙන්නේ නැ අපි ඒකට විරුද්ධව වැඩපිළිවෙලකට යනවා. ඒකේ අදහස් වෙන්නේ අපි ඒක අල්ලගෙන දඟලනවා කියන එක නෙවෙයි. අනිත් මිනිස්සුන්ට අපි සාධාරණයක් කරන්න උත්සාහ කරනවා නිර්මාණ අයථා භාවිතය වැළැක්වීම වෙනුවෙන්. ඔව් මම හිතන්නේ ඒකට හොඳම උදාහරණේ තමයි අද හාමුදුරුවෝ මේ කරන ප්‍රෝග්‍රෑම් එක කියලා. මේකෙදි අපි බිබිලා දෙනියේ මහානාම හාමුදුරුවන්ගේ නිර්මාණ තුනක් ප්‍රෝග්‍රෑම් එක ආරම්භයේදී එකක් අපි දැම්මා. ප්‍රෝග්‍රෑම් එක මැද්දේ දැන් එකක් දැම්මා. මේ ප්‍රෝග්‍රෑම් එක කොයි මොහොතේ හෝ අවසන් කරනකොට තව එකක් දාන්න අපි සැලසුම් කරගෙන ඉන්නවා. හැබැයි මේ තුනේම හාමුදුරුවන්ගේ කර්තෘ හිමිකම රැකෙනවා. හැබැයි සමහරට මේ YouTube ප්‍රෝග්‍රෑම් එක ගොඩ දෙනෙක් බැලුවොත් එහෙම හාමුදුරුවනේ. අනිත් පැත්තෙන් මේක මගේ මේ channel එක මොනිටයිස් වෙලා තියෙන නිසා මේකේ මුදල ලැබෙන්නේ මට. ඒතකොට හාමුදුරුවන් වහන්සේ කිව්වේ ඒක මං හිතන්නේ මට ඒක නෙමේ ප්‍රශ්නේ. මගේ අයිතිය මේක ඇතුලේ මේක මගේ වැඩක් කියන right එක මේක ඇතුලේ තියෙනවා කියලා එහෙම තමයි හාමුදුරුවෝ කියන්නේ. මේක අපි බෙදා ගන්න ඕනේ එහෙම හොරකම් කරන්න එපා. මේක තමයි ඇත්තම අදහස. අනිත් කාරණේ තමයි දැන් මම හිතනවා මම සාමාන්‍ය නිර්මාණකරුවෙක් වුණාට මට වඩා හොඳ නිර්මාණ කරන තව පිරිසක් ඉන්නවා. මම ওই සම්බන්ධයෙන් මම මගේ පැත්තෙන් මම මේ වැඩේ කරේ නැත්තම් ඒක අරගොල්ලොන්ටත් කරන අසාධාරණයක්. එතකොට අනිත් කාරණේ තමයි නිර්මාණ කරන්න හැමෝටම බෑනේ. ඒක කරන්න විශේෂ පිරිසක් ඉන්නවා. ඉතින් අපි ඒක ආරක්ෂා කළ යුතුයි. ඒකට සුරක්ෂිත වටපිටාවක් අපි හදන්න මහන්සි වෙන්න ඕනේ. ඒකට දායකත්වයේ සපයන්න ඕනේ. ඉතින් ඒක හින්දම තමයි ඇත්තටම මේ වෙනුවෙන් අපි පෙනී ඉන්නේ. ඒක පස්ස ගහන්නේ නැහැ මං කොයිම වෙලාවකවත්. ඉතින් අනිත් කාරණේ තමයි දැන් මම කරන සංගීත නිර්මාණ නිසා ඒ වගේ දැන් අපේ ලංකාවට ඒක ඉතාම අලුත්. දැන් සමහර කට්ටිය පුරුදු වෙලා ඉන්නවා ඒගොල්ලෝ ඒකේ තියෙන තනුව අරගෙන වෙන සින්දුවක් ගහ ගන්නවා. නැත්තම් තව කැලලක් අරගෙන ඒක වෙන විදියකට හදලා ඒගොල්ලෝ ව්‍යාපාරයට පාවිච්චි කරනවා. ඉතින් අපි මේ වෙනුවෙන් කතා කරන්න නැතුව හිටියොත් නිහඬව හිටියොත් ඒක කරන මිනිස්සුන්ට අපි ඒකට උදව් කරේ නැති වුණොත් මම හිතන්නේ අපි අර මේක කියන්නේ ව්‍යාජව භාවිතා කරන්න උත්සාහ කරන පිරිසට අනුබල දීමක් කියලා. හරි මට මගේ පැත්තෙන් අවසානයේට අද සාකච්ඡාව කරන්නට මට කියන් තියෙන අදහස මං කැමති ප්‍රසිද්ධිය කියන්නට ඒ තමයි ලංකාවේ ගීත ලියන්න ආපු කෙටි චිත්‍රපට කරන්න ආපු ටෙලි නාට්‍ය කරන්න ආපු එහෙම නැත්නම් භික්ෂුන් වහන්සේලාව අපේ සොසයිටිසින් විනාශ කරාම දුරේ විනාශය මගේ වයසේදී මං ඉතිහාසයේ දැකලා තියෙනවා. සීදිවි නසාගත් ආර්ට් කරන්නා භික්ෂුන් වහන්සේලා මං දන්නවා. මානසික ආතතියෙන් ડિප්‍රෙෂන් හැදිච්ච භික්ෂුන් වහන්සේලා දෙනු පීඩනය දරා ගන්න බැරුව ඉදී මාර ප්‍රෙෂර් එකක් එනවා. ඒ නිසා මම මගේ යෝජනාව නම් මේ බිබිලාදිනී වාගේ හාමුදුරු වෙන වාව් මරුණේ හාමුදුරුව කියනවට වැඩිය මම හිතන්නේ ඒ හාමුදුරන්ට වැඩක් දෙන්න ඕනි කියලා. හාමුදුරන්ට වැඩක් දෙනවා කියන්නේ මේ මං කියන්නේ වෙන අදහසකින්. හාමුදුරන්ට පුළුවන් තරම් නාට්‍ය කීපයක් අනාගතයේ ලැබෙන්න ඕනි. හාමුදුරන්ට ඇඩ්වර්ටයිස්මන්ට් කීපයක් ලැබෙන්න ඕනි මියුසික් එකක්. තව ෆිල්ම් 4ක් 5ක් ලැබෙන්න ඕනි. ඒතර වැඩවලින් හාමුදුරු ඉතුරු කරන්න පුළුවන්. අර වාව් එක අර ෆෑන් බේස් එක කෙනෙක්ව විනාශ කරන්න පුළුවන්. ඒ නිසා මගේ යෝජනාව නම් උන්වහන්සේට වැඩ දෙන්න ඕනි කියන එක. ඒ කියන්නේ තව ෆිල්ම් එන්න ඕනි කියන එක. ඒතකොට තමයි මේක ඉස්සරහට රැකෙන්නේ. නැත්තම් හාමුදුරනේ මට හිතෙනවා අර මේ ප්‍රගතිශීලී පෙරටුගාමි භික්ෂුව අදහස් ඉතිහාසය තුළ කප්පා දුනා වගේ ඒ විනාශයටයි කියන බියක් තියෙන නිසා මම හිතනවා පුළුවන් තරම් හාමුදුරන්ට මියුසික් වැඩ පවරන්න ඕනේ වායකත් තමයි මගේ තියෙන කාගේ හරි ඉතාම හොඳ වේදිකා නාට්‍යයක් කරනකොට එතකොට ටෙලියක් කරනකොට වෙනස් විදිහේ වෙළඳ දැන්වීමක් කරනකොට තව චිත්‍රපට කරනකොට හාමුදුරන්ට ඒ වැඩ පවරන්න ඕනේ වගේ අදහසක්. ඉතින් මම මේ අද උන්වහන්සේ අපේ සාකච්ඡාවට සම්බන්ධ වීම ගැන අතිශයින් මා සතුටටපත් වෙනවා. මං හිතනවා මේ අපි හැමදාම දකින දුක මුහුණු වෙනුවට කාට හරි සතුටක් ලැබුණා නම් අපේ මේ සාකච්ඡාවෙන් ඒක තමයි මේ අරමුණු වුණේ කියලා මං කැමතියි. අද මේ සාකච්ඡාව මේ හාමුදුරුවන් වහන්සේගේ පැත්තෙන්ම ඉවර කරන්න. උන්වහන්සේට තව අදහසක් කියන්න තියෙනවනම් ඒකත් ඉවර කරලා ඉතින් අපි සංවාදය අවසන් කරමු. සංවාදය ඉවර කරනකොට මං කැමතියි උන්වහන්සේගේ තවත් හාමුදුරුවන්ගේ මියුසික් පීස් එකක් අහලම අපි සංවාදය ඉවර කරන්න. බොහොම ස්තුතියි සර්ටත් මේකට මට ආරාධනා කිරීම සම්බන්ධයෙන් සහ මේ මගේ අදහස් අහගෙන හිටීම සම්බන්ධයෙන් සහ විශේෂයෙන්ම මේ මම හිතනවා කලාකරුවෙක් හරි නිර්මාණශීලී නිර්මාණකරුවෙක් හරි
පෞද්ගලික ජීවිතය හරි ඔහු ගැහැණුද පිරිමිද ගිහිද පැවිදිද කියන එකට වඩා ඔහු අධ්‍යයනය කරන්න පුළුවන් හොඳම මෙවලම් තමයි ඔහුගේ නිර්මාණ සහ ඒ කරලා තියෙන වැඩ. ඉතින් දැන් යම්කිසි කෙනෙක්ට අවශ්‍යතාවය තියෙනවා නම් අපේ නිර්මාණ ඔස්සේ තමන්ගේ හිත නිවා ගන්න, එහෙම නැත්නම් අපි මේ කතා කරන මාතෘකා මොකක්ද කියන එක අධ්‍යයනය කරන්න ඒකට ඕනෑතරම් නිර්මාණ අන්තර්ජාලය තුළ තියෙනවා. ඉතින් තවදුරටත් අපේ දැන් අපේ ඉන්න රටේ ඉන්න විශාල බුද්ධිමත් පිරිසක්, දක්ෂ මිනිස්සු පිරිසක්, ඒගොල්ලෝ හැමදාම ඒගොල්ලොන්ට නිර්මාණ හරි යහපත් සාහිත්‍ය හරි අඩු නිසා ඒගොල්ලෝ අර ප්‍රධාන ධාරාවේ නිර්මාණ දිහා බලාගෙනම හැම වෙලේම හූල් හූල් ඉන්න තත්වයකට ඇවිල්ලා තියෙනවා අපේ රටේ. හැබැයි ඕනතරම් අන්තර්ජාලය තුළ එහෙම නැත්නම් හොයාගෙන බැලුවොත් අපිට ඇහෙනේවට වඩා අහන්න පුළුවන් දේවල් ඕනතරම් තියෙනවා. ඉතින් මම හිතනවා කවුරු හරි කෙනෙකුට ප්‍රශ්නයක් තියෙනවා නම් මගේ ගැන එක නෙමෙයි ප්‍රශ්නය කරගන්න ඕනේ, මගේ නිර්මාණ සම්බන්ධයෙන්. ඉතින් නිර්මාණ සම්බන්ධයෙන් ඒ අදාළ කියවීම හදාගන්න කියලා ආරාධනා කරමි විශේෂයෙන් රොයල් තැපෘපින් ආයතනයට සහ මේ වෙනුවෙන් මහන්සි වෙච්ච සියලුම දෙනාට මාගේ කෘතඥ පූර්වක ස්තුතිය පිරිනමන්න කැමති අවසාන අවස්ථාවේ. Thank you හාමුදුරුවනේ. Take care. පරිස්සමින් ඉන්න. තිමිර අපි ඊළඟ මියුසික් පීස් එක දාමු ප්‍රෝග්‍රෑම් එක ඉවර කරලා. Thank you.